මම කියන්න ව්‍යාපාරය හොඳ පැවැත්මක් යටතේ පවත්වාගෙන ව්‍යාපාරය හොඳ පැවැත්මක් යටතේ පවත්වාගෙන එකඟ වූ වගකීම් නිසි පරිදි ඉටු කර තිබේද යන වග දැන ගැනීමට ආතා විශේෂ දෙයක් මතක් කරන්න ඕන මේක සමගම ළමයි මෙතෙන්දී ඇල්බන් තව කණ්ඩායම් කීපයක් ඉන්නවා පරේක්ෂකයන් තරඟකරුවන් ඒ වගේ ගොඩාක් ලිස්ට් එකක් තියෙනවා. නමුත් අපිට ප්‍රධානම කණ්ඩායම් ටික දැනගත්තම අපේ විභාගීය අවස්ථාවයට ඇති. ඔයාට විභාගයේදී ප්‍රශ්නයක් නැගෙන තැනක් සාකච්ඡා නොකර යන්නේ නැහැ. හරිද? විභාගයට අත්‍යවශ්‍ය නොවන විෂය කරුණු තියෙනවා නම් මම ඒවා මේ මාස 7 ප්‍රෝග්‍රෑම් එක නිසා ඉස්තික් කරලා යනවා. ඒ නිසා මේ ප්‍රමාණය අපිට ප්‍රමාණවත් මේ සම්බන්ධව ප්‍රශ්නයක් නිර්මාණය වුණොත් ඔයාට සාර්ථකව මුහුණ දෙන්න. දැන් අර මතක් කරන්න දෙන කාරණේ තමයි කොමර්ස් කරන ළමයි අතර ටියුෂන් ක්ලාස් වලට ඉහළම ඉල්ලුමක් තියෙන දරුවනේ විශේෂයෙන්ම ගිණුම් කරන්නේ. නේද? BS වලට එක පන්තියක්, ඉකෝන් වලට එක පන්තියක් යද්දී එකවුන්ට්ස් වලට පන්ති දෙකක් තුනක් වුණත් නේද? ස්කෝල් ටීචර්ගේ ක්ලාස් එකට යනවා, හවුස් ක්ලාස් එකට යනවා. ගෙදරට ගුරුවරයෙක් එකවුන්ට්ස් වලට ගෙන්න ගන්නවා. තව හෝල් ක්ලාස් එකකට යනවා. ඊළඟට ඒ යන ගමන සමහරවිට මේ වගේ අපේ මන්ත්‍රයට සම්බන්ධ වෙනවා. එබැයි අය මෙතන ඉන්නවනේ නේද? මේ 204 අනිවාර්යෙන් ඉන්නවා. ස්කූල් ටීචර්ගේ ඔන්ලයින් ක්ලාස් එකකටත් දැන් හවුස් සම්බන්ධ වෙන්න බලාගෙන ඉන්නේ. නේද? ටීචර් උගන්වනවා Zoom එකේ. ඊළඟට ඔයාලගේ ප්‍රසිද්ධ නමගිය ගුරුවරු ළඟට ගිහිල්ලා එයාලටත් ඉතින් පන්ති ගාස්තු ගෙවමින් ඒ පන්ති වල සහභාගී වෙනවා. ඒ අතර අපිත් එක්ක සම්බන්ධ වෙන්න උත්සාහ කරනවා. හැබැයි එතෙන්දී අර වියදම කළමනාකරණය කරගන්න නිසා ඒ වගේ ලොකු ඉල්ලුමක් තියෙන accounting වලට විතරයි. නමුත් දරුවනේ මට එහෙම ඔයාව ගිණුම් කරන පන්තියට පමණක් කියලා සම්බන්ධ කරගන්න බෑ. ඒ වගේ ඉල්ලීම් කරන්න එපා. ගොඩක් අය මට ඒ වගේ ඉල්ලීම් කරලා තිබුණා. මට ඒකට ප්‍රතිචාරයක් දක්වන්න බෑ. මෙතන ප්‍රසන්න ඒකනායක සර්වත් මමත් දෙන්නම පොදුවේ හදාගත්ත පොදු කණ්ඩායමකට තමයි ඔයාලව සම්බන්ධ කරන්නේ. එතෙන්දී ඔයා ඉගෙන ගත්තත් නොගත්තත් විෂයන් තුනටම අදාළ නිබන්ධන විෂයන් තුනටම අදාළ පැහැදිලි කිරීම වීඩියෝ පට ඔයාලට ලැබෙනවා. ඔටෝමැටිකලි ඉකෝන් BS account එක තුනම ලැබෙනවා. එකක් විතරක් ලබා දෙන ක්‍රමවේදයක් නේ. ඒ නිසා අනිත් කාරණය අපි ඔයාලගෙන් අය කරන්නේ රුපියල් 5000ක් පමණයි පුතේ. රුපියල් 5000ක් පමණයි. බලන්න ඔයාලගේ ගෙදර ටෙලිෆෝන් බිල ලයිට් බිල එකතු කරලා කොපමණ මුදලක් ඔයාලා ඒවට වැය කරනවද ඒවයින් කොපමණ සේවයක්ද ලබාගෙන තියෙන්නේ කියලා. ලොකු ෆ්‍රිජ් එකක් කුස්සියේ තියාගෙන උඹ ගෙවල් වල නේද? ලොකු ෆ්‍රිජ් එකක් කුස්සියේ තියාගෙන හදිස්සියකට ඕන නම් අලි පැටියෙක් වුණත් දාලා වහ ගන්න පුළුවන් සයිස් එකේ ෆ්‍රිජ් එකක් තියාගෙන ලයිට් බිල් ගෙවනවා. රස්නේ දවස් නැතත් වහින දවසටත් සීලින් ෆෑන් එකක් සමහර බෙඩ්රූම් වලත් එක්ක සීලින් ෆෑන් එකගෙන අපේ කරන්ට් බිල් ගෙවනවා. අනවශ්‍ය දේවල් නේද? ඕනවට වඩා අන්තර්ජාලය සැරසලා අපි අන්තර්ජාල බිල් ගෙවනවා. එහෙම ඒ බිල් වලත් වේදමත් එක්ක සාපේක්ෂව හිතන්න අපි ඉගෙන ගන්න දෙයකට. ඔයාලා දන්නවද මම ඉගෙනගත්ත ගුරුවරයා ගැන නමක් නොකියන්නේ නැහැ. අමරසිරි පරිහක්කාර සර්. ඒ සේවයට පින් සිද්ධ වෙන්න අදත් මම දැක්කා FB එකේ අපේ බෙන්ච් එකේ අපිට සීනියර් අය කෙනෙක් සර් ගැන හොඳ කමෙන්ට් එකක් දාලා තියෙනවා. දකුණු පළාතේ බී වෙච්ච සුවිශේෂී ගුරුවරයෙක් වන අමරසිරි පරිහක්කාරගේ ගෝලෙක් මම. දැන් දකුණු පළාත ළමයි දන්නවා මොකක්ද? දන්නවා ලංකාවේ ප්‍රසිද්ධම ගුරුවරයෙක්. ජපුර කැම්පස් එකෙන් අවුට් ගුරුවරයෙක්. එතුමා ඒ කාලේ අපෙන් අය කරේ දරුවනේ මාසෙකට රුපියල් 150ක්. දැන් හිතන්න ජපුර වෙන පරණ පොරක් කියලා 2003 මම ඒ ලෙවල් පන්ති ගියේ 2005 ඒ ලෙවල් විභාගෙට මොකද දෙන්නේ? ඒ කාලේ සර්ගේ කාඩ් එක රුපියල් 150ක්. රිවිෂන් ක්ලාස් එකටත් 150ක් අය කළා. එතකොට දෙවෙනි අවුරුදු 13 වසරේදී මම මාසෙකට ගෙවුවේ රුපියල් 300ක්. රුපියල් 300 වැඩි කිරීම 12 සහ 150 වැඩි කිරීම 12 එක අවුරුද්දක් කීරි පන්ති විතරයිනේ ගියේ 12 වසරේදී රිවිෂන් පන්තිකේ. මෙන්න මේ මුදල තමයි මම ඊළඟට ගියම් කරන්නේ. හැබැයි
සර් සාමාන්‍යයෙන් ෆ්‍රී කාඩ් දෙන්නේ නැහැ. ෆ්‍රී කාඩ් දෙන්නේ නැහැ. එක මාසයක 300 ගෙවන මාසයක සර් ඔයාලා අහලා ඇති සර් උඟක් මිටි ඒ වගේම කපටි කියන්නේ සර්ගේ කණෙන් රින්ගන්න අපිට අමාරුයි. සර්ගේ හරි උපක්‍රමශීලී වැඩ තියෙනවා. ඒ වුණත් දැන් සර් කරුණාකරලා මේ වීඩියෝ එක පෙන්වන්න එපා. මම රුපියල් 300 කාඩ් එකකට සර් කණෙන් හින්ගුවා. සර්ලා මෝඩට අන්දවල බොරුවක් කියලා එක මාසයක් පමණක් නොමිලේ ඇතුළු වුණා. මොකද්ද කිව්වේ බොරුව කියලා මම ඔයාලට කියන්න යන්නේ නැහැ. ඒක ජීවිතේ ගුරුවරයෙක් කරපු බොරුවක් වශයෙන් මම උඟක් පසුතැවෙනවා. සර් හැම වෙලාවම ප්‍රතිඵල කියද්දිත් එක්ක කියලා සමාවක් ගත්තා. ඒක වෙනම කාරණයක්. ඒ මම මොකද සර් නිසා මම අද මෙතන ඉන්නවා. සර් මට හදපු ශක්තිය නිසා මම මෙතන ඉන්නවා. ගිණුම් කරන ගුරුවරයෙක් තවත් ගිණුම් කරන ගුරුවරයෙක් වර්ණනා කරනවා දකින්න විරල අවස්ථාවක් මේක. වගේ ගුරුතුමා තවමත් ටියුෂන් ශාස්ත්‍රයේ ඉන්නවා මාතර ප්‍රදේශයේ. එතුමා සමහර විට මම ටියුෂන් කරනකොට කැමති වුණා හෝ නොකමැති වුණා. මම එතකොට ගරු කරන නිසා මේක කියන අවස්ථාවම. ඒ කාලේ දරුවනේ අපි මේ වියදම් කරපු මුදල හරි අමාරු මුදලක්. මේ වර්ෂවල රුපියල් 300ක් අපේ ගෙදරින් ගන්නවා කියන්නේ මම විතරක් නෙවෙයි මගේ අක්කා මගේ මල්ලි ඉගෙන ගන්න කාලෙකදී අපේ පවුල් වලට මේ රුපියල් 300 කියන්නේ මහ ලොකු මුදලක් ඒ කාලෙට සාපේක්ෂව. නමුත් අපේ දෙමව්පියෝ ඒක ගෙවුවේ ඇයි? අනාගත ආයෝජනයක් කරනවා කියලා හිතන. අනාගත ආයෝජනයක් කරනවා කියලා හිතන. අද ආයෝජනයේ ප්‍රතිඵල ලැබෙන්නේ නැත්නම් මේ ගෙවපු මුදල මම කැම්පස් එකේ පළවෙනි අවුරුදු තුන මම හොයාගත්තා. හෝම් විසිටින් ක්ලාස් කරලා කැම්පස් එකට සිලෙක්ට් වුණ දවස්වල මම කිව්වනේ පන්ති කරනවා කියලා. එතෙන්දී මම පළවෙනි මාසෙ විතරක් රුපියල් 15000ක් උපයාගත්තා. ඒ කියන්නේ රුපියල් 5000යි මාසෙට ළමයෙක්ගෙන් ආයෙ කරේ ඒ වගේ පන්ති තුනක් කළා. හිතන්න ඔයා අද ගෙවන මුදල රුපියල් 5000යි. අද කාලේ ගැලපෙන විදිහට අපි පන්ති ගාස්තුවක් හදලා නැහැ. අද කාලේ පන්ති ගාස්තු මීට වඩා ටිකක් වැඩි. විෂයන් තුනකට වයි කරන මුදල රුපියල් 5000ක් දරවන්නේ. ඉතින් මේක තම අවස්ථාවලදී ඔයාලට අපේ අම්මාට දන්නවා වගේ වාගේ පර්සනල් දැනනවා වෙන්න පුළුවන් ටිකක් බරට. අනාගත ආයෝජනයක්. අපි වග කියනවලු වගේ ප්‍රතිඵලයක. ඔයා අපිත් එක්ක මාස 3 මාස 6 රැඳී සිටිනවා නම් රැඳී ඉඳලා මදි. ඔයා අපි කියන විදිහටම නිසි පරිදි අධ්‍යාපනය ලබනවා නම් පාඩම් කටයුතු කරනවා නම් අනවශ්‍ය විදිහට මොබයිල් ෆෝන් එකට වහලලා ඉන්නවා නම් ඒවා ඈඩ් කරනවා නම් යාළුවෝ එක්ක අනවශ්‍ය විදිහට ඔයාගේ කාලේ නාස්ති කරනවා නම් ඒවත් ඈඩ් වෙනවා නම් ඒවා දැන් කොහොමද සෞඛ්‍යයටත් හොඳයිනේ. ගෙදරටම හොදකලා වෙලා ඔයාටම නිරෝධායන නීති පනවගෙන ඔයා වැඩ කරනවා නම් ඔයා පාඩම් කරනවා නම් ඔයාට මේ මාස 6 මේ කෝස් එක හොඳටම ප්‍රමාණවත් දරුවනේ. මම මේ බොහොම ආදරෙන් කියන්නේ. හරි අපහසුයි අර ළමයිගේ රික්වෙස්ට් වලට ප්‍රතිචාර දක්වන්න. මම ඒකයි මේ පොදුවේ කියන්නේ. ළමයි සමහර දේවල් කියාගෙන එනවා සර් accounts කරයි මට ඕනේ සර් මෙන්න මේ ගැටලුව නිසා මම මේක accounts වල විතරක් සම්බන්ධ වෙන්නද? මට ගිණුම් කරන ගුරුවරයෙක් විදිහට විතරක් නෙවෙයි මම ගමෙන් ආපු කෙනෙක් විතර මට එතෙන්දී ඇත්තම් කාරණාවලදී මුගක් මම සංවේදී වෙනවා. නමුත් මේ තියෙන තත්ත්වයක් එක්ක කවදාවත් මම ඒවට හා කියන්නේ නැහැ. ඔයාලට ඕන නම් accounting විතරක් මේකෙන් කරගන්න. හැබැයි පන්ති ගාස්තුව වෙනස් කරගන්න ඒ වගේ දේවල් වලට නම් කාර්මිකව මම කියනවා ඉලින් කරන්න එපා කියලා. මට එහෙම කරන්න සදාචාරාත්මක අයිතියක් නැති නිසා. මොන ප්‍රසිද්ධියේ කිව්වා තරහ වෙන්න එපා. හේතුව තමයි අරක. මුදල අපි සාධාරණව අඩු කරලා තියෙන්නේ. මුදල රුපියල් 5000 බෙදීම තුන. විෂයන් තුනකට රුපියල් 5000. ඒ විතරක්ද වීඩියෝ එකේ රෙකෝඩින් එක දෙනවා. වීඩියෝ එකේ රෙකෝඩින් එක දෙනවා. කොහෙද එහෙම පන්තියක් තියෙන්නේ කියලා අපිට කියන්න මේ වගේ මුදලක් අය කරනවා. ඒකයි තියෙන මෙතන විශේෂත්වය. හරි. අපි ඊළඟට යමු ප්‍රශ්නාංක 4ට. ප්‍රශ්නාංක 4 තියෙනවා ගිණුම්කරණයේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න කියලා. ගිණුම්කරණයේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. හරි. ගිණුම්කරණයේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. ප්‍රශ්නේ ලියා ගන්න ටියුට් එක නැති අය print out ගත්තා එළියන්න අවශ්‍ය නැහැ. ළමයි අපි පළවෙනි ප්‍රශ්නේ ගිණුම්කරණය යනු කුමක්ද? ඔයාලා ඉගෙන ගත්තනේ. ව්‍යාපාරයක් කෙරෙහි ඇල්මැති පාර්ශවයන්ට ආර්ථික තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම. ඒක තමයි සැපීමේ ක්‍රියාවක් කියනවා ගිණුම්කරණය කියලා නේද? ව්‍යාපාරයක් කෙරෙහි ඇල්මක් දක්වන අර කලිකුව කණ්ඩායම් වලට එයාලගේ තීරණ ගන්න. බැංකු ණය දෙනවද නැද්ද? දිගටම වැඩ කරනවද නැද්ද? මේ ආයතනයෙන් නැතුව වෙන ආයතනකින් බාහිර මිලදී ගන්න නැත්නම් මේ ආයතනයෙන් මිලදී ගන්න. ඒ වගේ තමන්ගේ ආර්ථික තීරණ ගන්න. ඇල්මැති පාර්ශවයට තව ආර්ථික තීරණ ගන්න
අවශ්‍ය තොරතුරු සම්පාදනය කිරීමේ ක්‍රියාවලිය ගිණුම් කරනවා. ඒකම තියෙනවා ගිණුම් කරන්නේ ප්‍රධාන අරමුණ. අපි ඒක ලියාගමු. ඒකල එකයි අපි පාඩම් කරන්නේ. මේ පාඩම් කරපු දේ හරහා ගිණුම් කරණයක් නිර්වචනය වීම අපි ඉගෙන ගත්තා. ගිණුම් කරන්නේ ප්‍රධාන අරමුණත් ඉගෙන ගන්නවා. ලියන්න. ගිණුම් කරන්නේ අවශ්‍යතාවයනේ. පළවෙනි අවශ්‍යතාවය ලියන්න. ඇල්මැති පාර්ශ්වයන් හත ඇල්මැති පාර්ශවයන් හට තම ආර්ථික තීරණ ගැනීම සඳහා ඇල්මැති පාර්ශවයන් හට තම ආර්ථික තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීමට ඇල්මැති පාර්ශවයන් හට තම ආර්ථික තීරණ ගැනීමට අවශ්‍ය තොරතුරු සැපීමට. ඒක තමයි පළමු අවශ්‍යතාවය ගිණුම් කරන ක්‍රියාවලියක් පවත්වාගෙන යන්නේ. දැන් මම තවත් එක පැහැදිලි කළොත් දැන් අර කලින් කිව්වා වගේ ලංකා බැංකුවෙන් අපේ ආයතනයට යනවා බැංකු ණයක් ලබා ගන්න පුළුවන්ද කියලා බලන්න. ආයතනයේ නියෝජිතයෝ කළමනාකරුවෝ ගිණුම් සම්බන්ධීව බලනාරය කරන account යනවා ලංකා කළමනාකරුවෝ හමු වෙන්න බැංකු ණයක් ඉල්ලන්න. එතෙන්දී බැංකුව කියනවා ඔයාලගේ පහුගිය අවුරුදු 5ක ගිණුම් වාර්තා ගේන්න කියලා. එතකොට මැනේජර්ස්ලා කියනවා accounts නම් හැදුවේ නෑ. ඉතින් ඒ වුණාට මට පේනවනේ අපේ බිල් ටික ලස්සන තියෙනවා. කස්ටමර්ස්ලා ගොඩක් ඉන්නවා. ඇවිල්ලා බලන්න ෂොප් එක හොඳයි AC කරලා තියෙන්නේ. බය වෙන්න එපා. බිස්නස් එක හොඳට කරගෙන යනවා. ලෝන් එක දෙන්න. දෙයිද? නෑනේ. නේද? අන්න. කොයිතරම් සාධක පිටින් පෙන්වන්න පුළුවන් වුණත් ගිණුම් කරන තොරතුරක් නැතිව ඒ කියන්නේ ලිඛිතව ඒක පෙන්වනවානේ ලිඛිත මූලාශ්‍රයක් ලිඛිත තොරතුරු සපයනවානේ ගිණුම් හරහා අන්න ලිඛිත තොරතුරු සපයන්නේ නැතිව මේ වගේ ආයතනයකින් වැඩක් ගන්න බෑ රජයෙන් සහනාධාර ලබා දෙනවා තම අවස්ථාවල ව්‍යාපාරිකයන්ට සුළු පරිමාණ ව්‍යාපාරිකයන්ට සහනාධාර ලබා දෙනවා නොමිලේ මොනවා හරි භාණ්ඩ ප්‍රදානයක් වෙන්න පුළුවන් නැත්නම් සහන ණය මුදලක් වෙන්න පුළුවන් ඒ වගේ දෙයක් දෙද්දී ඒ රජයේ සහනාධාර දෙන ආයතනයක් කියනවා පහුගිය අවුරුදු වල ඔයාගේ ලියාපදිංචි සහතිකය කියනවා ඔයා පහුගිය අවුරුදු වල ගිණුම් ටික ගේන්න. ඒ කියන්නේ හදපු ආදායම ප්‍රකාශය ගේන්න කියලා. නැත්තම් මොකද වෙන්නේ අර නම බොරුට නමක් තියෙන ව්‍යාපාරිකයෝ කියලා සහනාධාර ගන්නවා. අන්න එවැනි දේවල් වලදී ගිණුම් කරන්නේ අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය අංගයක් බවට පත් වෙලා තියෙනවා. ඒකයි මම කිව්වේ. accountant කරන මෙහෙය කාටවත් පේන්නේ නැහැ. අලෙවි කල්පනා කරුණා නම් අලවිය වැඩි කරලා කියනවා මෙන්න මම මෙච්චර විකුණලා පෙන්නුවා. ඒක සාක්ෂි අතු ඔප්පු කරන්න පුළුවන්. මානව සම්පත් කල්පනා කරු කියන මෙන්න බලන්න මම සේවකයෝ හොඳට පුහුණු කරලා තියෙනවා සේවකයෝ හොඳට වැඩ කරනවා ප්‍රශ්න ඒ හැම දෙයක්ම කරේ මගේ නීති නිසා කියලා ඒක පේනවා. ආරක්ෂක අංශය කියනවා හරි බලන්න අපේ ආයතනයේ පහුගිය අවුරුදුවල කිසිම වාහනයක් නැති වෙලා නැහැ හොරකම් කරලා නැහැ. ඒ අපේ ආරක්ෂාවේ තියෙන තරම නිසා. කම්හල් කල්පනා කරු කියනවා බලන්න කම්මල කොයිතරම් නම් කාර්යක්ෂමද කියලා සේවකයෝ නිසි වෙලාවට වැඩ කරනවා. වාලෙලන බාන ටික මම නිසි වෙලාවට නිසි ප්‍රමිතිය නිෂ්පාදනය කරනවා. මගේ වැඩ හොඳයි නේද කියලා. accountant මොකක්ද කියන්නේ? අනිත් සමහර අවස්ථාවලදී මම පෞද්ගලිකව අත්දැකපු දෙයක්. මම ගිණුම් විවරණය කරන්න ගියාම විවරණකරුන්ට ඊටත් වඩා දෝෂාරෝපණ වෙනවා. අනිත් කළමනාකරුවෝ accountantව බයිට් කරනවා. අනික ඔබ මොනවද කරන්නේ? මම හදනවා මම විකුණනවා ඔබ මොනවද කරන්නේ? ඔබ අපිට අර බාල්දි පෙරලනවා විතරයි accountantව පදිනවා. ඇයි? එයා කරන මෙහෙය මහ පොළොවේ පේන්නේ නෑ එකවර. නමුත් හැමෝටම අමතක වෙන කාරණයක් තමයි මේ වගේ තැන්වලදී accountantගේ සේවය අනිත් අයට වඩා ගොඩක් වටිනවා. බැංකු මැනේජර් ඇවිල්ලා විකුණන දේ දිහා බලනවත්, හදන දේ දිහා බලනවත් ලෝන් දෙන්නේ නෑ. accountantගේ report ටික අරන් දෙන්න. නේද? ඒයි අපේ ව්‍යාපාරයත් එක්ක මෙයා සම්බන්ධ වෙනවද නැද්ද කියලා තීරණය කරන්නේ ගිණුම් කරන්නේ නෙමවුම් බලන. ඒකයි කිව්ව ගිණුම් කරන්නේ ප්‍රධාන අවශ්‍යතාවය ඇල්මැති පාර්ශ්වයන්ට තීරණ ගන්න තොරතුරු සැපයීම කියලා. හරි. තව කාරණා කිහිපයක් තියෙනවා ගිණුම් කරන්නේ පවත්වා ගන්න ඕනේ ඇයි කියලා අහුවොත් කියන්නේ. ලියමු දෙවෙනි කාරණාව. ව්‍යාපාරයේ මෙහෙයුම් ප්‍රතිඵලය දැන ගැනීමට. ව්‍යාපාරයේ මෙහෙයුම් ප්‍රතිඵලය දැන ගැනීමට ඒ කියන්නේ ලාභයක් ලබලද පහුගිය අවුරුද්ද ලාභයක් ලබලද පාඩුවක් ලබලද කියලා දැන ගැනීමට මෙහෙයුම් ප්‍රතිඵලය දැන ගැනීම තුන්වෙනි කාරණය ලියන්න ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය දැන ගැනීමට ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය
නැත්නම් මූල ශක්ති මූල தත්ත්වය දැන ගැනීමට අපට කොපමණ මුදල් තිබෙනවද? අපේ ගබඩාවල තියෙන බඩුතුගේ වටිනාකම කීයද? අපි සතුව තිබෙන දේපළවල ඒ කියන්නේ යන්ත්‍ර සූත්‍ර, මෝටර රථ, ගොඩනැගිලි, ඉඩම් ඒවායේ වැලුව එක කීයද? ඒවා රහ අපිට ඉස්සරහට ගන්න තියෙන තීරණ ගැන අවබෝධයක් ගන්න පුළුවන්. ව්‍යාපාරයේ මූල தත්ත්වය දැන ගැනීමට. ගිණුම් කරන අවශ්‍යතාවය මම කියන්නේ. මුලින්ම මෙහෙයුම් ප්‍රතිඵලය දෙක මේ මූල தත්ත්වය අන්තිම කාරණේ ලියා ගන්න. ගිණුම් කරන්නේ හතරවෙනි අවස්ථාවේ ලියා ගන්න. නෛතික අවශ්‍යතාවයන් ඉටු කිරීමට. නෛතික අවශ්‍යතාවයන් ඉටු කිරීමට. ඒ කියන්නේ කිසියම් කෙනෙකුට තමන්ගේ මූල්‍ය වාර්තා sannivedana කිරීමේ ඕන කමක් නැහැ. අපි හිතමු තනි පුද්ගල ව්‍යාපාරයක් කියලා. ඔය පළතුරු අලෙවිසලා සිල්ලර බඩ පාඩේකුණු තනක් හිතමු. එයා දන්නවා එයාට තව බිස්නස් පාර්ට්නර්ස්ලා නැහැ. සමහර ව්‍යාපාරිකයෝ ඉන්නවා මුදල් තත්ත්වයක් හොඳයි. එයාට බැංකු ණය ලබා ගැනීමේ අවස්ථාවකුත් නැහැ. එහෙනම් ඉතින් ඔය ඇල්මැලි පාර්ශ්වයන්ට තොත්තුම සපයන්න කියලා ගිණුම් හදන්න ඕන කමක් නැහැ යාට. ලාභය දැන ගැනීමට එයාට අමුතුවෙන් ලාභය ගැන දැනගන්න අවශ්‍යතාවයක් නැහැ. එයා දන්නවා ලාභ ලබනවා කියලා. තමන්ගේ ව්‍යාපාරයට උදේ අරන් එන්නේ රුපියල් 5000ක මුදලක් පර්ස් එකේ දාගෙන හවස් වෙද්දී ඒක රුපියල් 50000ක් වෙනවා. ඉතින් ඒ වැඩිපුර මුදල් ටික මම අරගෙන යනවා. ඒක ඉතින් මගේ ලාභය බව මම දන්නවනේ. මම මොකද අමුතුවෙන් ගිණුමක් හදලා හොයාගන්න. ඒක ඕනත් නැහැ. ලාභය දැනගන්නත් ඕන නැහැ. තුන්වෙනි කාරණය මොකද්ද? මූල්‍ය தත්ත්වය දැන ගැනීමට. එයාට තියෙන වාහනේ වටිනාකම එයා දන්නවා. එයා මිලදී ගත්ත ඉඩ කඩන් වල වටිනාකම එයා දන්නවනේ. දල වශයෙන් ගබඩාවේ තියෙන කඩේ තියෙන විකුණන තියෙන තොගේ වටිනාකමත් එයා දන්නවනේ. අනිත් එක තමයි මිලදී ගත්ත දේපළ වල අගය දිනෙන් දින ඉහළ යනවා. ටවුන් එකකට කිට්ටුව ඉඩම් මිලදී ගන්නවා හැම අවුරුද්දෙම. අලුත්ම නවීන පන්නේ මෝඩද පාවිච්චි කරනවා. එහෙනම් ඉතින් එයා දන්නවා තමන්ගේ මූල தත්ත්වය හොඳයි කියලා. ධනවත් භාවය වැඩි වෙන විදිහට දන්නවා. ඒ නිසා මූල සත්‍ය දැනගන්න ගිණුම් හදන්නත් ඕනේ නැහැ. එහෙනම් මෙයාට ගිණුම් හදන්නම ඕනේ නැද්ද? නැහැ. හදන්න වෙනවා. නෛතික අවශ්‍යතාවයන් ඉටු කරගන්න. මොකද දවසක අනිවාර්යයෙන් එයා දන්නවා එයාගේ කඩේ ඉස්සරහා සුදු වෑන් එකක් නතර කරනවා. සුදු වෑන් එකක් නතර කරනවා. ඒ කියන්නේ ඉන්කම් ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකට තියෙන සුදු පාට වෑන්. ඒකයි මම කිව්ව වෙන දෙයක් නෙවෙයි. කළු වීදුරු දාපු ඔය අපි කියන්නේ ජපානයෙන් ආනයනය කරපු වෑන් ටිකක් තමයි ඉන්කම් ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකට තියෙන්නේ. ඔය වෑන් එක අනිවාර්යයෙන්ම කඩේ ඉස්සරහා නතර කරනවා. ඒකෙන් එන්නට එනවා බොහොම නීට් එක රැඳගත්තු ටයි පටියක් එහෙම කළදපු වැදගත් මහත්වරු ටිකක් මහත්මීගෙන වඩුයි. එයා වෙනමත් උස මහතයි. ඇවිල්ලා මුදලාලිගේ බෙල්ලෙන් අල්ලගන්නේ නැහැ. මුදලාලිගේ අතින් අල්ලගෙන කියනවා කරුණාකරලා පොත්තක් අයින් වෙන්න. මෙන්න මගේ රාජකාරී හඳුරුම්පත. අපි ආදාය බදු දෙපාර්තමේන්තුවෙන් ඔබතුමා ඉතාමත් සරුවට ව්‍යාපාර කරන පුද්ගලයෙක්. අපිට පෙනී යනවා ඔබතුමාගේ ආදායම් තත්ත්වය අනුව ආදායම් බදු ගෙවී සිටි පුද්ගලයෙක්. ඔබතුමාගේ ආදායම් බදු ලිපි කරුව ගන්න. අනේ සර් මට එහෙම එකක් නැහැ නේ මම බදු ගෙවන්නේ නැහැ නේ. එහෙනම් කරුණාකරලා ඔබතුමා අර පුටුවේ වාඩි වෙන්න. මම අද ඔබතුමාගේ මුදල් ආය කියන්නේ කැෂියර් වෙන්න. එහෙම අවස්ථාවක් එනවා. මම දැකලා තියෙනවා මගේ ඇස් දෙකට. ඉන්කම් ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකේ නිලධාරීන් එවැනි ආයතනවල බදු ගෙවන්න ඕන ප්‍රමාණය මැනගන්නවා. දවසක අලෙවි කටයුතු සඳහා එයාලා සජීවීව සහභාගී වෙනවා. ඒතකොට එක නිලධාරියෙක් මොකද කරන්නේ? බිල් පත අරගෙන කස්ටමර්ස්ලා බාන්න මිලදී ගත්තම බිල් පතේ ලියනවා. බිල නිකුත් කරන්න එක ගණන් නිලධාරියෙක්. තවත් කෙනෙක් මුදල් බාර ගන්නවා. මුදලාට තියෙන බොහෝම උපේක්ෂා සහගතව ඒ සිදුවීම දිහා බලාගෙන ඉන්න විතරයි. දවස් අවසානයේදී දවසේ ආදායම දිනේ ආදායම තක්සේරු කරනවා. මම මේ කියන්නේ බිල් පොතක් නැත්නම් කරන දේත් යාට. ඊට අමතරව පරණ බිල් පොත් අරගෙන පහුගිය දවස්වල පහුගිය සතියේ පහුගිය මාසේ පහුගිය අවුරුද්දේ බිල් පොත් හොයාගන්න පුළුවන් වුණොත් ඒකෙනුත් ආදායම රැස් කරන අවස්ථාවක් තියෙනවා. ව්‍යාපාරයේ බඩු තොගය දිහා බලලා ව්‍යාපාරයේ තියෙන වත්කම් ප්‍රමාණය තක්සේරු කරලා යන ආදායම තක්සේරු කරන අවස්ථාවක් තියෙනවා. නමුත් සමහර ව්‍යාපාරිකයෝ බිල් පොත් දෙකක් තියාගන්නවනේ. ලොකු වටිනාකම් තියෙන ගණන් වෙන පොතක ලියලා ඒ පොත සංගවල තියන්නේ. එවැනි අවස්ථාවල මොකද කරන්නේ? එවැනි දෙයක් දරුණුනේ මොකද කරන්නේ? දෛනික ආදායම එයා විසින්ම කරණය කරනවා.
ගනුදෙනුකරුවන්ට බාර නිකුත් කිරීම මුදල් ලබා ගැනීම ඉන්කම් ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකෙන්ම කරනවා. ඒක වැඩි කරනවා 30. ඔන්න එනවා මාසික ආදායම. ඒක වැඩි කරනවා 12. ඔන්න එනවා වාර්ෂික ආදායම. ඊළඟට යාළුවන්ට ක්‍රමවේදයක් තියෙනවා ආදායමෙන් වියදම අඩු කරන්න. ඔන්න එනවා ලාභය. ඒ මත ගණනය කරනවා මේ ව්‍යාපාරිකයා වර්ෂයකට ගෙවන්න ඕන බදු ප්‍රමාණය. ඊට පස්සේ බලනවා මේ ව්‍යාපාරය ආරම්භ කරේ කවදද කියලා. ආරම්භ කරේ 1396 මේ 2021. වාර්ෂික කීයක්ද බදු ගෙවුවේ නැත්තේ? මේ ආදායම එක අවුරුද්දක ලාභය හැම අවුරුද්දකම ආදේශ කරන්නේත් නැහැ. අන්න බදු පැහැරහැරී ප්‍රමාණය තක්සේරු කරනවා. බදු පැහැරහැරී ප්‍රමාණය තක්සේරු කරලා ඒකට දඩබුදුලකුත් නියම කරනවා. එතකොට අර බදු නගවපු පුද්ගලයාට මොකද වෙන්නේ? තියෙනවා නම් මොන හරි කාලා බැරින්නත් ඉතින් නේද? ඒ වගේ දරුවනේ අපි රටේ පුරදැසිය වශයෙන් මම ගිණුම් කරන උගන්වා දෙනවා මේක හැම තැනකම කියන කතාවක්. අපි කැමති වුණත් අකමැති වුණත් ඔයා ව්‍යාපාරිකයෙක් වුණ දවසක ඔයා ඉහළ ආදායම් ලබන වෘත්තිකයෙක් වුණ දවසකට ඔයාට සිදු වෙනවා ආදායම් බදු ගෙවන්න. ආදායම් බදු ගෙවන්න සිදු වෙනවා. ආදායම් බදු ගෙවන්නන් අපේ ඒ ආදායම් බදු එකතු කරන ඒ ක්‍රියාවලිය කෙරෙහි ඒ වයින් අපේ රටේ කරන සංවර්ධනය කෙරෙහි ලොකු සුබවාදී අදහස් දක්වන්නේ නැහැ නේද? ව්‍යාපාරිකයෝ කියන්නේ අපි හම්බ කරන සල්ලි රජය විසින් අය කරගෙන ඒවා නාස්ති කරනවනේ කියලා. ඕක වෙන්න පුළුවන්. අපේ වගේ රටවල වල ඒක නැහැ කියන්න බෑ. නමුත් ඔයාගේ පැත්තෙන් ඔයා කරන්න ඕන යුතුකමක් කරන්නේ නැතුව ඔයාගේ පැත්තෙන් ඉටු වෙන්න ඕන යුතුකම ඉටු නොකර රජයේ නිලධාරීන් හෝ දේශපාලඥයෝ හෝ නාස්තිය විතරක් කතා කරොත් ඒක මොකද වෙන්නේ? ඔයත් කරලා තියෙන දූෂණයක් නේ. රජයට ගෙවන්න තියෙන බදු ටික ගෙවන්න නැතුව. ඇයි අපි බදු ගෙවන්නේ කියලා අහනවා. ඇයි වදේ ගේ ඉස්සරහින් පාරක් හෝ වලක් හැදුනට පස්සේ ඒකට තාර ටික දාලා දෙන්නේ? ඒක හදලා දෙන්නේ ඔයාද නෑ. අපිට විදුලිය ලබා දෙන්නේ. ඒක අපි බිල් ගෙවනකොට කියනවා. හැබැයි ඇත්තට පහසුකම් දිනු කරන්න රටේ නීතිය සාමය ආරක්ෂා කරගන්න. දැන් පොලිමේ ගිහින් වැක්සින් එක ගහගන්න. කොවිඩ් වලට. ඒකට අවශ්‍ය වියදම ඒ ආදී වශයෙන් බලමු දරුවනේ මේ යාන්ත්‍රණය ගෙනියන්න අපේ දායකත්වයක් ඕන. අපි අපේ දායකත්වය සපයන්නේ නැතුව කෑ ගහනවා රට දූෂණය වෙනවා රට දූෂණය වෙනවා කියන. දූෂිතව පාලනය කරලා කියලා. අපිත් දූෂිතයෝනේ. නේද? අනේ නිසා අනිවාර්යයෙන්ම ව්‍යාපාරයක් කරනවා නම් ඒ දැරිය හැකි මට්ටමට ව්‍යාපාරය ළඟා වුණාම ඒ කියන්නේ අනිවා ආරම්භක වහා බදු ගෙවන්න අවශ්‍ය නැහැ. බදු ගෙවන්න තියෙනවා කාල සීමාවක්. මට තප්පරයක් දෙන්න මගේ ලැප් එකේ බැටරි ඔෆ් වෙන්න යන්නේ. හරි. මම ඔයාලට පැහැදිලි කරමින් හිටියේ අපි අපේ යුතුකම ඉටු කරන්න ඕනේ. ඒ නිසා මම දැන් අපේ පාඩමට ගියොත් රජයට බදු ගෙවුවත් නොගෙවුවත් ඒ කියන්නේ අර එක්තරා මට්ට අපේ දේ මෙහෙම රජය කියනවා ලාභය වාර්ෂික ලාභය රුපියල් ලක්ෂ 5කට වඩා වැඩි නම් බදු ගෙවන්න. අඩු නම් බදු ගෙවන්න ඕන නැහැ කියලා. ඒ වුණා අපේ ලාභය ලක්ෂ 5 අඩුවෙන් තිබුණා. ව්‍යාපාරිකයන්ට සිදු වෙනවා තමන්ගේ ආදායම වියදම දක්වපු ඒ ලේඛන ටික වාර්ෂිකව ආදායම දෙපාර්තමේන්තුවට ලබා දෙන්න. එහෙම බැලුවම අපි නෛතික අවශ්‍යතාවය වලින් ගැලවෙන්න බෑ. දැන් කලින් කතා කරා වගේ ආර්ථික තීරණ ගන්න තොරතුරු අවශ්‍ය නොවුණා. එහෙම නැත්නම් අපි මූල තත්ත්වය දැනගන්න හෝ මෙහෙයු ප්‍රතිඵලය ගණනය කරන්න ගිණුම් කරන්න අවශ්‍ය නොවුණා. අපේ නෛතික අවශ්‍යතාවයන්ගෙන් ගැලවෙන්න. නෛතික අවශ්‍යතාවයන්ගෙන් ගැලවෙන්නේ නෛතික අවශ්‍යතාවයන් ඉටු කරන්න. නෛතික බැඳීම් ඉටු කරන්න අපි ගිණුම් කරණයක් පවත්වා ගන්න ඕන. ගණන් ඒ කියන්නේ ආදායම් ප්‍රකාශය හදන්න ඕන. හිමිකම වෙනස් වීමේ ප්‍රකාශය හදන්න ඕන. හරි. එහෙනම් අපි කතා කරමින් හිටියේ අපේ ගිණුම් කරණයේ අවශ්‍යතාවය. අපි යනවා ඔන්න දැන් වැදගත් සම්මිස්ථානයකට. ඒ වගේමයි දරුවනේ මම දවසක් පළවෙනි දවස් වගේ මතක් කරනවා. ගිණුම් කරණය හා එහි අවශ්‍යතාවය ඔය ඔයාලා ලබා දුන්න ටියුට් එකේ පළවෙනි ප්‍රශ්න කිහිපය ප්‍රශ්න දීලා තියෙන කීයද 8යි. ඇත්තටම මේ ප්‍රශ්න 8 ඇතුළේ ගිණුම් කරණය හා එහි අවශ්‍යතාවය විතරක් නෙවෙයි කතා වෙන්නේ. ඒක උත්තරිනුත් ඉවර වෙන්නේ නැහැ. ඔය පාඩම උත්තරින් ඉවර වෙන්නේ නැහැ. ගිණුම් කරණය හා එහි අවශ්‍යතාවය හා සම්බන්ධ අනිකුත් විෂය කරුණු ඉදිරියේදී මම පාඩම් කරගෙන යන අතරවාරයේදී සාකච්ඡා කරනවා. මම කලින් කිව්වනේ මට මේ කියන කොට සාකච්ඡා කර ඉන්න ටිකක් අපහසුයි. මට ඉක්මනින් ඕන ගණන් හදන්න යන්න. නිසා මේ පාස් ට්‍රැක් ක්‍රමවේද මම හුඟක් ආස කරනවා. මොකද අර තියරි කරුණු වල පල්ලෙවි ගිණුම් කරන පන්තිය වාට බෝරින් කරන්න මේකෙදී ඕන කමක් නැහැ. ඉක්මනින් ගණන් හදලා ඔයාලවත් සතුටු වෙනවා මම සතුටු වෙන්න පුළුවන් නිසා.
හරි. ඒ නිසාම මම ඔන්න ගිණුම්කරණය සම්බන්ධව තව කතා කරන්න තියෙන කරුණු පස්සට දාලා ඔයාම අර ගිණුම් සමීකරණය කොටසට තල්ලු කරගෙන යන්නයි හදන්නේ. හරිද? ඒ අනුව මම ඔයාට දීලා තියෙනවා පස්වෙනි ප්‍රශ්නය විදියට වක්කමක් යන්න නිර්වචනය කර එහි ගුණාංග නම් කරන්න කියනවා. මේ වක්කමක් කියන නිර්වචනය ටිකක් අලුත් නිර්වචනයක් පහුගිය අවුරුදු වල අපිට හමු වුණා. වරලද්දනකාධිකාරී ආයතනය, ඒ කියන්නේ අපේ රටේ ගිණුම්කරණය සම්බන්ධව නියාමනය කරන රජයේ ආයතනය වෙන්නේ ශ්‍රී ලංකා වරලද්දනකාධිකාරී ආයතනය. ඔයාලා දන්න සිංහලෙන් කිව්වොත් චාර්ට් ඉන්ස්ටිටියුට් එක CA කරනවා කියලා යන්නේ ඔය චාර්ට් කරන්න යන්නේ. ආන්නේ ආයතනය තමයි අපේ රටේ ගිණුම් සම්බන්ධව. දැන් අපේ රටේ සිවිල් නීතිය වගේ නීති සම්පාදනය කරනවා පාර්ලිමේන්තුවෙන්. ඒ වගේ ගිණුම් කරන ශේෂ්ත්‍රයට අදාළ නියමනයන්, නිගමන, ඒවා මඟ පෙන්වීම හැම දෙයක්ම කරන්නේ වරලද්දනකාධිකාරී ආයතනයේ හරහා. එතෙන්දී යාලා රටේ නෙවෙයි ලෝකයේ පවතින තත්ත්වයන් සැලකිල්ලටගෙන ලෝකයේ අලුත් අර්ථකථනයන් සැලකිල්ලටගෙන වත්කම් වලට නව නිර්වචනයක් හඳුන්වා දුන්නා. ඒක ලියා ගන්න. දැන් වත්කමක් කියන්නේ මොකක්ද කියලා අහලා තියෙන්නේ. ඔයාලට ලබා දුන්න ටියුට් එකේ 29 පිටුවේ මේ කියන දේවල් තියෙනවා. මම එතෙන්ට යන්න කලින් 29 පිටුව වාට සොෆ්ට් කොපිය තියෙනවා නම් බලන්න පුළුවන් පාඩමේ පසුව මම මේ කියන ටික තියෙනවා. නමුත් අපේ අර ටියුට් එකේ පළවෙනි පිටුවේ අඩුපාඩුව ඉස්තර තියාගන්න හොඳ නැති නිසා වත්කමේ නිර්වචනය ලියාගමු ආයි. මෙහෙම ලියන්න. අතීත සිද්ධීන් වල ප්‍රතිඵලයක්සේ ආයතනය විසින් පාලනය කරනු ලබන ඔන්නවට දැන් තිරේ පේනවා වර්තමාන ආර්ථික සම්පතක් අතීත සිද්ධීන් වල ප්‍රතිඵලයක්සේ ආයතනය විසින් පාලනය කරනු ලබන වර්තමාන ආර්ථික සම්පතක් වත්කම් ලෙස හඳුන්වයි. එතෙන්දී ආයෙත් අපි ආර්ථික සම්පතක් කියන්නේ මොකක්ද කියලා නිර්වචනය කරගන්නවා. ඒක යටින් නියුවත් කමක් නැහැ. ආර්ථික සම්පතක් යනු ආර්ථික ප්‍රතිලාභ නිපදවීමේ භව්‍යතාවයක් සහිත අයිතියකි. ආර්ථික සම්පතක් යනු ආර්ථික ප්‍රතිලාභ නිපදවීමේ භව්‍යතාවයක් සහිත අයිතියකි. මම ටිකක් ඒ කොටස ඉක්මනින් සාකච්ඡා කරනවා මොකද ඔයාගේ 29 පිටුවේ මේ කරුණු ටික තිබෙන නිසා. දරුවනේ දැන් මෙහෙම කතාවක්. ඒක ලක්ෂණ තියෙනවනේ ඉල්ලලා. අපේ දෙවුන්ට කියලුවා ලක්ෂණ මොනවද කියලා. ලියන්න යටින් ලක්ෂණ මේ වත්කම් වල ලක්ෂණ තියෙනවා 3ක්. එක අතීත සිද්ධියක අතීත ගණ්ඩනුවක් වුවත් හරි අතීත ගණ්ඩනුවක ප්‍රතිඵලයක් ලෙස ව්‍යාපාරයට හිමි වී තිබීම. වත්කමක නිර්වචනය ලිව්වා. ඒ යටින් ලියනවා වත්කමක ලක්ෂණය විදියට පළවෙනි එක අතීත ගණ්ඩනුවක ප්‍රතිඵලයක් ලෙස ව්‍යාපාරයට හිමි වී තිබීම. දෙවනි ලක්ෂණය ව්‍යාපාරයට පාලනය කළ හැකි වීම. වත්කමක් නම් දෙවනි ලක්ෂණය වෙන්න ඕන ව්‍යාපාරයට පාලනය කළ හැකි වීම. පාලනය කරන්න පුළුවන්.
තුන්වෙනි එක අනාගත ආර්ථික ප්‍රතිලාභ අනාගත ආර්ථික ප්‍රතිලාභ අනාගත ආර්ථික ප්‍රතිලාභ නිපදවීමේ හැකියාවක් පැවතීම අනාගත ආර්ථික ප්‍රතිලාභ නිපදවීමේ හැකියාවක් පැවතීම හරි ඔන්න දරුවනේ අපේ වත්කම් වල ලක්ෂණ තුනක් ප්‍රධාන වශයෙන් දැන් ඔයාගේ පළවෙනි පිටුවට යන්න පළවෙනි පිටුවේ කෙටි සටහන් යටතේ තියෙනවා වත්කම් කියලා මම පොඩි පැහැදිලි කිරීමක් ව්‍යාපාරයක් සතු දේපල සම්පත් තවට ගැටලුවක් වෙන්න පුළුවන් එක තැනක යාගේ ටියුට් එකේ දෙනවා ව්‍යාපාර සතු සම්පත් වත්කම් කියලා ආයේ මොකද්ද මේ කතාවකුත් කිව්වා මොකද්ද මම පාඩම් කරගන්න ඕනේ මම දැන් කිව් කතාව මොකද්ද අතීත සිද්ධියක ප්‍රතිඵලයක්සේ ආයතනයක් විසින් පාලනය කරනු ලබන වර්තමාන ආර්ථික සම්පතක් ඒ කියන්නේ ඒක තමයි අපේ වත්කමක නියම නිර්වචනය එහෙනම් අර පළවෙනි පිටුවේ මොකද්ද තියෙන්නේ ඒ තියෙන්නේ වාට වත්කමක් කිව්වම ආගේ මනසට චිත්ත රූපයක් මවා ගන්න පහසු වෙන ආකාරයේ පොඩි මඟ පෙන්වීමක් කෙටි සටහන් පාඩම් කරන්න එපා කෙටි සටහන් දුන්නේ හැමෝටමත් නෙමෙයි මේ කෙටි සටහන් ටික දුන්නේ මීට පෙර වාණිජ්‍ය විෂය යටතේ ගිණුම්කරණය ඉගෙන නොගත් දරුවන් වෙනුවෙන් එතන ඉන්නවනේ ගොඩක් අය මට කතා කරපු ගොඩක් අය ජීව විද්‍යාව නැත්නම් ගණිතාංශයෙන් උසස් පෙළ හදාරන අය කොමස් කරන්න ආපු අය බොහොම අය O level වල කොමස් නොකරපු අය එයාලට වත්කම කියවම ඔළුවට මවා ගන්න ඕන නිසි හැඩයක් අන්න ඒකට තමයි මේ කෙටි සටහන් ටික දුන්නේ ආයෙත් කියන ඒවා කටපාඩම් කරන්න යන්න එපා නම කියවලා අවබෝධ කරගන්න පළවෙනි දවසේම ටියුට් එකට මම ඒක සම්බන්ධ කරන්නේම අපි ඉදිරි ගණන් හදද්දී දැන් මම මේ විෂයත් එක්ක අවුරුදු ගාණක් සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක්නේ මම නොදැනුවත්ම තාක්ෂණික වචනයක් ඔයා තේරුම නොදන්නා තාක්ෂණික වචනයක් එළියට පනින්න පුළුවන් මගේ කටින් ණයගතිය එක පාඩම මට කියවෙනවා ණයගතිය දැන් ණයගතිය කියන එක මට හරි සරල වචනයක් නිතර පාවිච්චි කරන වචනයක් නිසා මට ඒක ගොඩක් සමීපයි නමුත් මීට පෙර වාණිජ්‍ය විෂය ඉගෙන නොගත් කෙනෙකුට ණයගතිය කිව්වම ණයහිමිය කිව්වම ණයගතියගේ ණයහිමියගේ වෙනස තේරුම් ගන්නත් බැරි වෙනවා. අන්න එතෙන්දී එයාලා අතරමං වෙන නිසා ඔයාලට මම අපි මේ දිනවල පරිශීලනය කරන තාක්ෂණික වචනවල තේරුම් ටිකක් දීලා තියෙනවා. ඒක විභාගයේ ඉලක්ක කරගෙන නෙමෙයි කියලා මතක තියාගන්න. මොකද අපේ ටියුට් විවේචනය කරන අය ඕව දැක්කලා බනින්න පුළුවන් ඔයාලට. මේ මොනවද උගන්වන්නේ වත්කමක දැන් පටන් ගන්නම තියෙන වැරදි නිර්වචනයක් පළවෙනි පිටුවේ වත්කමක් කියන්නේ ව්‍යාපාර සතු සම්පත් ඒක විතරද ඕක නෙමෙයි නිර්වචනේ අපි ඉගෙනගෙන තියෙන්නේ මේකයි කියන ඔයාගේ ටියුට් එක දැක්ක ගමන් බන්නේ පිරිසක් ඉන්නවා ඒ වෙලාවට ආපහු හද කරන්න ඕන වගේ යාළුවෙක්නේ ඒක කියන්නේ නැත්නම් වගේ වැඩිහිටියෙක්නේ කියන්නේ එතකොට ඒක කියන්නේ මටනේ බනින්නේ ඔයාට නෙමෙයි බනින්නේ ඔයා මේ වැරදි සර් කෙනෙක් තෝරගෙන කියලා ඔයාට වඩා මට තමයි බනින්නේ මාව තමයි විවේචනය කරන්නේ මූ මහ ලොකුට ජපුරු කිව්වට ඩිග්‍රී එකක් තියෙනවා උඩ මෙහෙමද උගන්වන්නේ එහෙම වුණාම ඉතින් ඔයා එයාට බනින්න යන්න එපා මොකද මේ විවේචනය කරන කෙනා ඔයාගේ හොඳ හිතවතෙක් වෙන්න පුළුවන් ඒ පුද්ගලයා තරහ කරගන්න එපා ඒලාට වක් කරන්න ඕන මොකක්ද දන්නවද නෑ වුණා වගේ ඉන්නවද නෑ ඔයත් එකතු වෙලා මට බනින්න අනේ ඔව් මේක තමයි 5000කුත් ගත්තා ගෙදර ඉඳන් දිගටම උගන්වනවා කොට උගන්වන්නද දන්නේත් නැහැ ආයෙ රස්සාවට යන්න දන්නේත් නැහැ ටියුෂන් නැති නිසා ආයෙමත් ආන්නුයි ජොබ් එකක් කර ඉතියා කිව්ව ඒකට යන්න දන්නේත් නැහැ ඕ හොරෙක් වගේ තියෙනවා දඩුවමත් ඒ වගේ කට්ට කයිරාට වෙනමත් තියෙනවා කියලා ඔයා මොන බණින්න කටුවක් නැහැ මට ඇහෙන්නේ නැහැ ඒ නිසා මම මේ අත්දැකීමෙන් කියන්නේ මම අත්දැකීමෙන් කියන්නේ එක මගේ පරණ ගෝලුවේ ඇවිල්ලා කියනවා සර් උගන්වන්නේම බොරු කියලා අපේ අයියා කියනවානේ එක නගි කෙනෙක් කරනවා එයා ජීව විද්‍යාව හදාරනවා S2යි තිබුණේ අයියා ඊට කලින් අවුරුද්දක ඔය ගාල්ල ප්‍රදේශයේ ප්‍රසිද්ධ ගුරුවරුන්ගෙන් අධ්‍යාපන වල කොමස් වලින් C2යි S1ක් වගේ ප්‍රතිඵලයක් තිබුණා කොහොම හරි ඔව් C වලින් තමයි දුන්නේ C2යි S1යි අයියා නංගි බයෝ කරා S2යි ඊළඟට නංගි අහම්බෙන් අපේ දැන්වීමක් දැක්කලා
පන්තියට සම්බන්ධ වෙනවා. හැබැයි මේ අයියා ලොකු ටොක්ස් දුන්න නම් හිට යකෝ මම අවුරුදු දෙකක් පන්ති ගිහිල්ලා මේ වගේ ප්‍රතිඵලයක් ගත්තා. මම බැහැලා වැඩ කරන්නේ නංගි. ඔබට බෑ මාස 7ේ හොඳ ප්‍රතිඵලයක් ගන්න. ඔබ බයෝ කරපන් කියලා අයියා තර්ජනය කරනවා. කොමර්ස් කරපු කෙනා. මෙයා කොමර්ස් කරලා අවුරුදු දෙකකින් මෙහෙමනම් ඔයා මාස 7කින් කොහොමද පාස් වෙන්නේ? තර්ජනය කරා. අම්මා කතා කරා පැය භාගයක්, ආයෙ දුව කතා කරනවා, ආයෙ අම්මා කතා කරනවා, ආයෙ මාත් එක්ක කතා කරන්න ආවේ නෑ. කොහොම හරි කතා කරලා පැහැදිලි කරාට පස්සේ පන්තියට සහභාගී වුණා. සහභාගී වෙලා මේ වගේ ටියුට් එක දුන්නා. මේ මහත්කාර අයියා ආයෙත් නම් විවේචනය කරනවා. දැන් සාක්ෂිත් තියෙනවා, ලිඛිත සාක්ෂි. මේ බලන්නකො මගේ ටියුට් එකේ මට උගන්වලා තියෙන්නේ මේ විදිහට. අගාරු ගන්නන්නේ මෙහෙම. මේක බොරු, මේක තමයි ඇත්ත. ලොකු යුක්තයක්. වාසනාව කියන්නේ මේ අයියා සීමන් කෝස් එකක් කරා. අර නාවිකයන් පුහුණු කිරීමේ කෝස් එකකට අම්මලා මේ නංගුව බේර ගන්නද දන්නේ නැහැ. කොහොම හරි මට නම් පස්සේ මම පන්තියේ ඇද්ද දැන් අහනවා. "ඌ දැන් කොහොමද අයියට නෑ සර් මේ දවස්වල එයා නැවේ ඉන්නේ." මට ඒක තේරුන්නේ නැහැ එකපාරට. මම නැවේ කොහොමද? "සර් නෑ එයා සීමන් කෝස් එකක් කරලා දැන් ට්‍රේනින් එකකට දැන් නවනගලා ඉන්නේ ආයේ මාස 6-7ක්. කොහොම හරි විභාග වෙනතුරු අයියේ එන්නේ නැහැ." අන්න. කෙල්ලගේ අවස්ථාවට අයියා නවනගා. කෙල්ල විභාග පාස් කරා. අන්තිමට A2යි B1යි. අයියට අදහන්නත් බෑ. කොටිමගේ මට අදහන්නත් බෑ. එයා ඒ වගේ ප්‍රෙෂර් එකක් ඇතුව විභාග කරගෙන මේ වගේ ප්‍රතිඵලයක් දක්වවද කියලා. B එකත් මම හිතන්නේ ටිකක් උඩම ලකුණු මට්ටමින් තියෙන නැති නිසා එයාගේ ගමේ කැම්පස් එකට සිලෙක්ට් වෙනවා. රුහුණු කැම්පස් එකට සිලෙක්ට් වෙනවා. මම හිතන්නේ දැන් 3 වෙනි අවුරුද්දේ 4 වෙනි අවුරුද්දේ වගේ ඉන්නවා. ඉතින් මම ඒ දවස්වල එයාලා කිව්ව කාරණා දිගටම මාව විශ්වාස කරලා අපේ සාමාන්‍ය පන්තිකාවලට ඇවිල්ලානේ මාව විශ්වාස කරලා ආපු නිසා මම කිව්වේ ඉතින් අයියා බලින්තිවා මට බලින්න කමක් නැහැ. ඒ ගම පන්තිත් එන්න. ඒක තමයි වාටක් කියන්න වෙන්නේ. අරමඩේ මට ගොඩාක් චෝදනා එන්න වෙන තලක් මේක. මම උගන්වන්නේ කෙටියෙන්. මම උගන්වන්නේ සමහර කොටස් අතහැරලාද. ඔව්. ඒ වුණාට ඒක නොකියා ඉන්නෙත් නෑ. මම ඒක කියනවා මේ කොටස මම අතහරිනවා. ඒක ඊළඟ පාඩේ මතක් කරගන්නවා. ඒකයි මගේ ක්‍රමය. සමහර පාඩම් වල සම්පූර්ණ පාඩමම කියලා දෙන්නට වඩා පාඩමේ කොටසක් කියලා දීලා ඉතිරි කොටස ඊළඟ පාඩමේදී සම්බන්ධ කරලා උගන්වන එක හරිය නිහිසි. ඔයාලට තේරුම් ගන්න පුළුවන්. අය පුංචි කාලේ මම දැකලා දෙන අපේ අක්ක බෙහෙත් බොන්න හොරයි. අපේ අක්කට මොකද කරේ? කියන්නේ අක්ක තේරෙන වයසේදී කෙසෙල් ගෙඩිය ඇතුළට බෙහෙත් පෙත්ත දාලා ඒ කෙසෙල් කෑල්ල ගිලිනවා. හරිය අවදානම් ගන්නක් මට දැනුම් තේරෙන්නේ අපේ අක්ක කරපු බොම්කා. ඒක හිරවුනොත් ඒක මැරෙනවා තාම ලහත් ජීවත් වුණා බෙහෙත් පෙත්තක් හිරවලා මැරුන්නේ නැහැ. ඒක වෙනම කතාවක්. නමුත් අර උගුරට හොරා බෙහෙත් බිව්ව වගේ වැඩක් කරේ. උගුරේ බෙහෙත් පෙත්ත ගෑවුනොත් ඒක අමාරු නිසා කෙසෙල් ගෙඩියකුත් එක්ක ගිලින්න ගත්තා. අන්න ඒ වගේ දැන් මෙතනදී තුන් සමහර තිත්ත රස දැනෙන විෂය කරුණු තියෙනවා සමහර පාඩම් වල. මම ඒ තිත්ත රසය නැති වෙන්න ඒ කොටස උගන්වන්නේ නැතුව මම ඒක වෙන පාඩමකට සම්බන්ධ කරලා කියලා දුන්නා. මට තේරුම් ගන්න හරි පහසුයි දරුවන්ට. ඒ නිසා මගේ හැරෙන දේවල් තිබෙනවා. මම අසම්පූර්ණ නිර්වචන දෙනවා. කලබල වෙන්න එපා. ඒකයි මම පළවෙනි දේශනේදී කියන්නේ. ඔයාලට මාව විශ්වාස කරන්න වෙන්නේ. අවිශ්වාසයක් තියෙනවා නම් දරුවනේ පුළුවන් නම් ඔයාගේ නියෝජිතයෙක් හරි කවුරු හරි මේ කෝස් එකේ ඉන්නවද කියලා හොයලා යාගෙන් අහගෙන මම කොහොමද උගන්වන්නේ කියලා ඔයා පන්තිය ඉවත්ලා වෙන පන්තියක් තෝරා ගන්න. හැබැයි විශ්වාසය තියලා මෙතන හිටියොත් මේකවත් නැතුව බීජෙකුත් නැතුව ඒ තුල කරව ගන්න පුළුවන් පාර මමත් ප්‍රසන්නසයරුත් හදලා දෙන්න. ඒක කරන්න බැරි නම් මෙච්චර ලක්ෂ ගණක් වේදම් කරලා මෙච්චර කාලයක් අපි වැජබෙන තත්ත්වයටපත් වෙන්නෙත් නෑනේ. මේ පළවෙනි අවුරුද්ද නෙමෙයිනේ අපේ. ඒ නිසා මම කලිනුත් කිව්වා වගේ කෙටි සටහන් මේ පළවෙනි ටියුට් එකේ පළවෙනි පිටුවේ තියෙන කෙටි සටහන් දෝෂ සහිත නිර්වචන ඒව දුන්නේ ආගේ ඔළුවට චිත්ත රූප මවා ගන්න පමණයි. තාක්ෂණික වචන මේකේ නැහැ. ඒක මතක තියාගන්න. හරි. දැන් අපි වත්කම් ගැන කතා කරේ. වත්කම් ගැන කතා කරද්දී ඔයාගේ ව්‍යාපාරේ දැන් වල වත්කමක් කියන්නේ ඔයාලට ඔළුවට අයිඩියා එකක් එනවා හැමෝටම දැන්. වත්කමක් කියන්නේ අපේ ව්‍යාපාර ගැන කතා කරන්නේ. අනිත් කාරණේ ප්‍රධානම කාරණේ තමයි ඔයා මගේ විෂය ඉගෙන ගන්න විට ඔයා ආයතනයක ඇකවුන්ටන්ට් කෙනෙක් කියලා චිත්ත රූපයක් මවා ගන්නවා. හරිද? දැන් මේ වේනද ගෙදර හිටියත් බොහොම අපූර්වට මම දැන් ඇඳලා ඉන්නවා. මොනවද ඇඳලා වගේ නේද? ඇකවුන්ටන්ට් ගුරුවරයෙක් විදිහට මම ගෙදර මගේ කවට ඇවිල්ලා මම මෙහෙම ඉන්නවා. අන්න ඒ වගේ ඔයාත් දැන්
විෂය ඉගෙන ගනිද්දි ගිණුම් කරන විෂය ඉගෙන ගනිද්දි ඔයා ආයතනයක ඇකවුන්ටන්ට් කෙනෙක් කියලා හිතා ගන්න. හරිද? ඇකවුන්ටන්ට් කෙනෙක් වුණා මොකද්ද ඕන වෙන්නේ? කනගෙන පුටුවක් ඕන නේද? ලොකු මේසයක් ඕන. ඒවා නැත්නම් ඉතින් මවා ගන්න. දැන් පුටුවේ කකුල් හතරයි තියෙන ඔක කරකවන්න යන්න එපා. කරකෙන පුටුවක් නම් කරකවන්න පොඩ්ඩක් රවුමක් දාලා බලන්න. කකුල් හතර පුටු කරකවන්න එපා. බෙල්ල කඩගත්තේ. පුටුව කඩගත්තේ. හරි. දැන් ඔයා එහෙනම් ඔන්න ව්‍යාපාරයේ පැත්තෙන් තමයි වැඩ කරන්නේ. හරිද? ඒක තමයි ඊළඟ කාරණය. දැන් ඔයා ව්‍යාපාරයක ඇකවුන්ටන්ට් කෙනෙක්. මේ විෂය ඉගෙන ගන්න හැම දවසක්ම මේක වගේ ඔළුවේ තියෙනවා. මම තමයි ගිණුම් කටයුතු බාරව මගේ මේ ව්‍යාපාරයේ මම තමයි ගිණුම් කටයුතු බාරව ඉන්නේ. එතෙන්දී අපි මෙහෙමයි කියන්නේ. ව්‍යාපාරයට තිබෙනවා දේපල මොනවද? ව්‍යාපාරයේ පිහිටි ඉඩම, ගොඩනැගිලි, උපකරණ, ලීබඩු උපකරණ, විදුලි උපකරණ නේද? ඒ හැමදේම ඊපස්සේ ව්‍යාපාරයේ නමින් ගිණුමක මුදල් තිබෙනවා. ඒ හැම දෙයක්ම ව්‍යාපාරයේ අපි කියනවා දේපල ගිණුම් කරන්න කියනවා මොකද වචනය? වත්කම්. අන්න දැන් ඔළුවට එනවා වත්කම් කියන්නේ මොකද්ද කියලා. වත්කම් වල ලක්ෂණ තුනක් තියෙනවා කිව්වා. එක මොකද්ද? අතීතයේදී සිහිනයක් පමණයි නෙවෙයි අතීතයේදී ලැබිච්ච දෙයක් වෙන්න ඕන. අතීත ගණනාවක සිද්ධියක ප්‍රතිඵලයක් ලෙස අපට ලැබුණු දෙයක් වෙන්න ඕන. ඒකේ තවත් ඉස්සරහට ගියොත් කියනවා ලැබෙන්න තියෙන දේවල් වත්කම් වශයෙන් කියන්නේ. ලැබෙන්න නියමිත දේවල් වත්කම් වශයෙන් කියන්නේ නෑ කියලා මේකදී අපිට සීමාව හදලා තියෙනවා. කොහොමද මේ වෙන්නේ? මෙන්න මෙහෙම හිතමු. ඔන්න ABC කියන ව්‍යාපාරය 2022 අවුරුද්දේ ජනවාරි 1 වෙනිදා ඉඩමක් මිලදී ගන්න එකඟ වෙනවා. අපි හිතමු ඔන්න කමල් කියලා පුද්ගලයෙක් ඉන්නවා. කමල්ට තියෙනවා ඉඩමක්. මේ කමල් විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන්නේ. කමල් විදේශගත වෙනවා 2021 අවුරුද්දේ අවසානයේ. ඒනොද කමල් මේ ඉඩම විකුණන්න මෙයාට මේ ඉඩම අවශ්‍ය නැහැ තවදුරටත් මේ ඉඩම විකුණන්න ගැනුම්කරුවෙක් හොයනවා. ඔන්න ව්‍යාපාරයක් හමු වුණා. සමාගම. කමල් කියනවා මට තව ටික දවසක් මේ දේපලේ පදිංචි වෙලා ඉන්න ඕන. දැන් කමල්ගේ නිවස සහිත ඉඩම. මට මේකේ ඉන්න ඕන තව ටික දවසක්. මම ඔයාට මේක පවරන්නේ මෙන්න මේ දවසේ. මෙයා කැමති වෙනවා. දැන් එහෙනම් කමල් තවත් ගැනුම්කරුවෙක් හොයනවද? නැහැ. එයා ගැනුම්කරුවෙක් හොයාගත්තා. හැබැයි දැන් කමල්ට බයක් තියෙනවා. හදිසියවත් මෙයා බෑ කිව්වොත් අන්තිම මොහොතේ ජනවාරි 1 වෙනිදා ආසන දවසක් පිටු කළා අනේ මට නම් බෑ කමල් වගේ ඉඩම ගන්න කියලා කිව්වොත් කමල් අතරමං වෙනවනේ. යාට ඉඩම විකුණු ගන්න නැතුව රට යන්නත් ක්‍රමයක්වත් නැහැනේ. අන්න. අනිත් පැත්තේ මෙයාට සැකයක් තියෙනවා. මොකක්ද තියෙන සැකේ? කමලා කිව්ව තමයි මම විකුණනවා කියලා. ඌ මට නොකිය වෙන හේතුවකට විකුණුවොත් වෙනත් ආයතනයකට විකුණුවොත් කියලා ABC සභාවකව සැකයක්. දැන් දෙන්නටම සැකයක් තියෙනවා. විකුණුම්කරු හිතනවා ගැනුම්කරු නොගනීදෝ කියලා. ගැනුම්කරු හිතනවා යාට නොදී තවත් කෙනෙකුට දෙයිදෝ කියලා. මොකද අනාගතයේ මේක වෙන්න තියෙන්නේ. ඒ නිසා මෙයාට පුළුවන් මේ දෙන්නට පුළුවන් නීතිඥවරයෙක් ඉදිරියේ ගිවිසුමකට අත්සන් කරන්න. ඉදිරියේදී මිලදී ගැනීමට නියමිත ගිවිසුමක්. ඉදිරි වෙළඳ ගිවිසුමක් කියලා අපි කියන්නේ. එතෙන්දී මේ දෙන්නම යනවා නීතිඥවරයෙක් හමු වෙන්න. මේ දෙන්නම නීතිඥවරයෙක් හමු වෙලා මොකද කරන්නේ? 2022 එකයි එක ඉඩම මිලදී ගන්න කැමති මෙන්න මේ අපි මුදලක් තාක්ෂීරු කරනවා. අපි හිතමු මිලියන 25කට. මිලියන 25කට ඉඩම මිලදී ගන්න කැමති කියලා මෙයා අත්සන් තබනවා. කමල් අත්සන් තබනවා මිලියන 25ක් මුදලක් ලබා දුන්නා මේ දිනේදී ඉඩම පවරන්න කැමතියි. දැන් ඉඩම කාගෙද? අපි ඉන්නේ 2021 අවුරුද්ද. අපි ඉන්නේ 2021 අවුරුද්දේ 5 වෙනි මාසෙ. දිනේ මතක නැහැ 12 හෝ 13 අපි 10 දී තුනක් නේ තමයි. ඔන්න ගිවිසුම අත්සන් කරන්නේ 2021 5යි 10යි. අතීත දවසක දැන් අදට කලින් දවසක තමයි අත්සන් කරලා තියෙන්නේ. මේ තියෙන කන්ඩිෂන් එක අනුව ඔයාලා හිතනවද මේ ඉඩම කමල්ට අයිති වෙනවද? එහෙම නැත්නම් ABC සමාගමට අයිති වෙනවද? කාටද අයිති වෙන්නේ කියලා හිතන්න. ඩාය මං සිද්ධිය කියන්න. කමල් එකග වුණා 22 ඔක්කොම පවරන්න මෙයාට. මිලියන 25ක් ගත්තා. තමයි ඇඩ්වාන්ස් එකකුත් කමල් ගත්ත වෙන්න පුළුවන් දැන්. ABC එකග වුණා මිලියන 25ක් ගෙවලා මෙන්න මේ දිනේදී ඉඩම මෙයාගෙන් කමල්ගෙන් ගන්න. මේ දිනේ වන විට ගිවිසුම අත්සන් කරලා ඉවර නම් මේ මොහොත වලට අද වන විට කමල්ට දායිති මේ ඉඩම ABC සමාගමට. ඉඩම පවරලාද? නැහැ.
මුදල් ලැබිලාද? නැහැ. එහෙනම් ඊටම තාමත් කාටද අයිති වෙන්නේ? කමල්ට. ABC සමාගම සමහර විට මුදල් ගෙවුව වෙන්නත් පුළුවන් කමල්ට. කමක් නෑ සල්ලි ටික කලින්ම තියාගන්නකො කියන සල්ලි ටිකක් දුන්නා. හැබැයි ඊටම බලනවද නෑ. ඒක පවරන්න කවද්ද? මෙන්න මේ දවසේ. මේ දවස් උදා වෙලාද? තවම නෑ. තවම උදා වෙලා නෑ. එහෙනම් ABC සමාගමට මුදල් ගෙවුවා වුණත් එයාගේ අයිතිය පවරන්නේ මේ දිනේ නිසා මේ අයිතිය ABC සමාගම සතුටේපලක් කියලා පෙන්වන්න බෑ. ඔයා වැඩ කරන ABC සමාගමට නම් මේ වන විටත් කමන්ට මුදල් ගෙව්වත් මේ වත්කම ඔයාගේ නෙමෙයි. ඇයි? ගණදෙනුව නිම වෙලා නැහැ. ගණදෙනුව සම්පූර්ණ වෙලා නැහැ. අතීතයේ සිදු වෙලා තියෙන ඕන ගණදෙනුව. මේක අනාගතේ වෙන්න තියෙන දෙයක්. කවුද දන්නේ මේ අතරවාරේ මේ ඊට මහා හයිවේ එකක් තියෙද කියලා? නේද? අපේ රටේ මොනවද හයිවේ හදනවනේ. කවුද දන්නේ මේ ඊට මහා හයිවේ එකක් ඇද්ද කියලා? එහෙම වුණොත් කමල්ට පුළුවන් ඕක විකුණන්න තියෙන දේ බලන්න. මේ ඊට මේ යන්න එපා හයිවේ එක ඕනනම් මෙහෙම වංගුවක් ගහලා යන්න. එහෙම කියන්න පුළුවන් බෑ. කමල් කියනවා නෑ මම මෙච්චර කාලයකට ජීවිතේ වෙච්ච හැම කොරොන්දුවක් මිටු කරලා තියෙනවා. මට මේ කොරොන්දු මිටු කරන්න ඕන 22 ඕනනම් ABC එකෙන් ඉල්ල ගන්න. දැන් මම විකුණන්න කොරොන්දු වෙලා තියෙන්නේ ABCට. කමල්ට කියන්න පුළුවන් බෑ. අපේ රටේ සංවර්ධන ව්‍යාපෘති වලට අදාළ නීති වලට යටත් වෙන්න සිදු වෙනවා. අපේ දේපල පවරා ගන්නවා නම් රජය විසින් අපිට ඒකට වන්දියක් කරගෙන ඉවත් වෙන්න සිදු වෙනවා. අන්න. අනාගතයේ වෙන්න කියන දේවල් විශ්වාස කරන්න බෑ වෙනතු හදිසිය නායකයක් සිදු වෙන්න පුළුවන්. සාමාජික විශ්ලේෂණ නිසා මේ දේපල නැති වෙන්න පුළුවන්. විනාශ වෙන්න පුළුවන්. අන්න. අතීතයේ සිදු වූ දේවල් සිදු වෙලා අවසන් දරුවනේ. අතීතයේ අපේ ආයතනයේ පැත්තට ආපු දේවල් වත්කම් වශයෙන් ගන්නවා. අනාගතයේ ලැබෙන්න තියෙන දේපල වගේ වත්කමක් වශයෙන් ධර්මම පොත්වල ලියා ගන්න බෑ. ඒකයි කිව්වේ අතීත ගන්ධලෝක ප්‍රතිඵලයක්සේ ව්‍යාපාරට හිමි වී තිබෙනවා. දෙක මොකද්ද? ව්‍යාපාරයට පාලනය කරන්න පුළුවන් වෙන්න ඕන. ව්‍යාපාරයේ දේපලක් නම් ඒක අපේ පාලනයේ තිබෙන්න ඕන. අපිට අවශ්‍ය දෙයක් ඒකට කරන්න පුළුවන් වෙන්න ඕන. අපි කැමති කළමනාකාරී තීරණයක් කරනවා. සමහරවිට මෙහෙම හිතමු. ABC සමාගම බාහිර තිබෙනවා මෝටර රථයක්. ආයතනයේ සේවකයෙක් ඔෆිෂියල් ටුවර් එකක් කරනවා පිටරට යනවා. ඒ කියන්නේ අපි හිතමු ආයතනයේ කළමනාකරුවෙක් අපි යවනවා පුහුණුවකට ජපානයට. ජපානයට යද්දී ඒ සේවකයාගේ මෝටර රථයේ මේ සමාගම පරිශ්‍රයට තබල යන්නේ. කාර්යකට ගැටලුවක් වෙයි කියලා කම්පැනි එකේ ඉන්නවනේ ආරක්ෂක නිලධාරීන් ඒ නිසා ගෙදර තියෙනට වඩා කම්පැනි එකේ කාර්යක තියෙන එක හොඳයිනේ කියලා හිතලා තමන්ගේ මෝටර රථය සමාගමේ ලබලා එයා යනවා ජපානයට. දැන් අතීතයේ සිදු වූ සිද්ධියක ප්‍රතිඵලයක් ලෙස ව්‍යාපාරයේ පැත්තට වත්කමක් ඇවිල්ලා. මීට පෙර ව්‍යාපාරයේ නොතිබූ මෝටර රථයක් එනවා ව්‍යාපාරයට. නමුත් මේක ව්‍යාපාරය පාලනය කරන්න පුළුවන් දරුවනේ. ඊළඟ ලක්ෂණය ව්‍යාපාර පුළුවන් මේකෙන් ආර්ථික සම්පතක් ලබා ගන්න. ආර්ථික සම්පත කියන්නේ ආර්ථික ශක්තියක් තියෙනවා. ඒ කියන්නේ මේකෙන් ව්‍යාපාරයට මුදල් උපයන්න පුළුවන්ද? අනුගේ මොන රටේකින් බෑනේ. අතීතයේ ලැබුණ පණිවිඩම හැම දෙයක්ම අපේ වත්තම අවශ්‍ය සලකනවද? නෑ. අපිට පාලනය කරන්න පුළුවන් වෙන්න ඕන. ව්‍යාපාරයේ පාලනයට ඒ දෙපළයක් නතු වෙන්න ඕන. එහෙමනම් විතරයි වත්තමක් වෙන්නේ. අනිත් කාරණේ තුන්වෙනි ලක්ෂණය මොකද්ද? අනාගත ආර්ථික ප්‍රතිලාභ නිපදවීමේ භෞතිකතාවයක් තියෙනවා. ඒ කියන්නේ අපේ ඒ දේපලෙන් ව්‍යාපාරයට මොනවා හරි ආර්ථික ප්‍රතිලාභයක් මුදලක් උපයා ගන්න හැකියාවක් තියෙනවා. බදු දීලා බදු කුලියක් ගන්න පුළුවන් වෙනවා. නැත්නම් වගාවක් කරලා වගාවක් ඊට මේ වගා ආදායමක් ගන්න පුළුවන් වෙනවා. නැත්නම් කෙනෙකුට වැඩි මිලකට විකුණලා ලාභ ගන්නවත් පුළුවන් වෙනවා. නැත්නම් කර්මාන්තශාලාවක් ඉදි කරන්න භූමියක් තියෙනවා. නැත්නම් යන්ත්‍රයක් නම් ඒක පාවිච්චි කරලා අපට ඉන්කම් එකක් එනවා. මොනවා හරි ප්‍රතිලාභයක් එනවා. නැත්නම් තියෙන විදම ඒ වත්කම නිසා අඩු වෙනවා. සමහර වත්කම් තියෙනවා අපට ඒකෙන් ලාභ ලැබෙන්නේ නැහැ, ආදායම් ලැබෙන්නේ නැහැ. හැබැයි දැන් තියෙනට වඩා වියදම අඩු කර ගන්න පුළුවන් ඒ වත්කම පාවිච්චි කරලා. අන්න ඒ වගේ අපට මොනවා හරි ආර්ථික ප්‍රතිලාභයක් වාසියක් එන්න ඕනේ මේ දේපල පාවිච්චි කිරීම. එහෙම වුණොත් ඒක ගිණුම් කරන්නේදී වත්කමක් වශයෙන් සලකනවා. හරි. දැන් අපි වත්කම් වල ලක්ෂණ 3 සාකච්ඡා කරගත්තා. ඒකේට උදාහරණයක් ලියා ගන්න. දැන් වත්කම් කියන මොකක්ද කියලා උදාහරණ කිහිපයක් ලියා ගන්න. ටෙවුට් එකේ තියෙනවා.
ඉඩම් ගොඩනැගිලි යන්ත්‍ර මුදල් ඔය ඇති වත්කම් වල උදාහරණ. හරි අපි යමු ඊළඟ නිර්වචනයට ඊළඟ ප්‍රශ්නයට අපිට කියනවා වගකීමක් යන කුමක්දයි නිර්වචනය කරන්න කියලා. ඔන්න තියෙනවා වගකීමේ නිර්වචනය. අතීත සිද්ධීන් වල ප්‍රතිඵලයක්සේ ඔය ස්ක්‍රීන් එකේ තියෙන බලන්න යන්න පුළුවන්. අතීත සිද්ධීන් වල ප්‍රතිඵලයක්සේ ආයතනයට ආර්ථික සම්පත් මාරු කිරීම පිළිබඳ වර්තමාන බැඳීම වගකීමක් ලෙස හඳුන්වයි. අතීත සිද්ධීන් වල ප්‍රතිඵලයක්සේ ආයතනයකට ආර්ථික සම්පත් මාරු කිරීම පිළිබඳ වර්තමාන බැඳීම වගකීමක් ලෙස හඳුන්වයි. හරි. දරුවනේ මෙතෙන්දී අපි වගකීමක මේ කැබින තාක්ෂණික නිර්වචනය සරලව කියවුවොත් අපේ ආයතනය විසින් තවත් කෙනෙකුට ණය වෙලා ඉන්නවා නම් මුදලක් ගෙවන්නම් කියනවා. ඒක අපේ වගකීමක් ලෙස සලකනවා. නේද? අපි ගෙවන්න තියෙන දෙයක් අපේ වගකීමක්. බැඳීමක් කියලා කියනවා. බැඳීමක් කියන්නේ වගකීමක් කියන්නේ දිනුම්කරණයේදී ගහ සමාන ලක්ෂණ තියෙන වචන දෙකක්. දැන් මේකේ තාක්ෂණික වචන ටික පැහැදිලි කරගත්තොත් බැඳීමක් නිකම්ම ඇති වෙන බැඳීමක් ඇති වෙන්න නියමිත බැඳීමක් අපි සලකන්නේ නැහැ. අතීත සිද්ධියක ප්‍රතිඵලයක්සේ ඇති වෙන්නා වූ. ඒ කිව්වේ අපි හිතමු අපේ සමාගමට ළඟ බැංකුවෙන් ණය මුදලක් දෙන්න පොරොන්දු වෙනවා 2022 අවුරුද්දේ. 22 ජනවාරි 1 තමයි බැංකු ණය මුදල රුපියල් ලක්ෂ 50ක් දෙන්නම් කියලා පොරොන්දු වෙන්නේ. අද දිනේට කෙනෙක් අහනවා මේ ආයතනයේ දැන් අපේ ආයතනයේ ABC සමාගම. ABC සමාගමේ අද දිනේ වගකීම් කොපමණ තියෙනවද? බැංකු ණය කොපමණ තියෙනවද කියලා අහුවා. බැංකුව පොරොන්දු වුණා අපේ ඇප්ලිකේෂන් එක අරගෙන මේ දවස්වල මේ කොරෝනා නිසා මේ ෆයිල් එක ප්‍රොසෙස් කරගන්න ටිකක් අපිට කල් ඕන. මේක ලොකු ලෝන් එකක්. ඒ නිසා අපි මැනේජර් කියනවා. ලබන අවුරුද්දේ ජනවාරි 1 අනිවාර්යයෙන්ම ලෝන් එක දෙන්න. දැන් අපේ ලෝන් එක පාස් වෙලා තියෙනවා. අනුමත වෙලා තියෙනවා. නමුත් මුදල ලැබෙන්නේ දිවසම අත්සන් කරන්නේ මෙන්න මේ දවසේ. ඔයාගෙන් කෙනෙක් අහනවා 21 අවුරුදු 12යි 31 වගකීම් කොපමණ තියෙනවද කියලා. හෙට එන්න ලෝන් එක දැන් තියෙනවා කියලා කියන්න පුළුවන්. බෑ. එහෙම බෑ. රටේ නීතිය වෙනස් වුණා. මහා බැංකුව කිව්වොත් බැංකු ණය ලබා දීමත් හිටවන්න කියලා. තවම බැංකු ණය අත්සන් කරලා නැහැ නේද? අන්න. අනාගතයේ ඇති වෙන්න තියෙන බැඳීම් අපේ වගකීමක් වශයෙන් සලකන්නේ නැහැ. අතීතයේදී ඇති වූ දෙයක් වෙන්න ඕන. ඒ වගේමයි බලන්න කියන කතාව. ආයතනයේ ආර්ථික සම්පත් මාරු කරගන්න වෙන ආකාරයේ බැඳීමක් වෙන්න ඕන. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම වගකීමේ නිදහස් වෙද්දී අපේ ආර්ථික සම්පත අදාළ බාහිර පාර්ශවයට ගලාගෙන යන්න ඕන.
වගකීමකින් නිදහස් වෙන්න බෑනේ නිකන් කාලයට ගත වෙන ඉඳ දැන් නේද? දැන් ගොඩක් අය කියනවා කාලය විසින් විසඳුම් සපයයි කියලා. කාලය විසින් විසඳුම් සපයනවා කිව්වට දැන් ලෝන් එකක් නා. ලෝන් එක ගෙවා ගන්න බැරිව තිබුණොත් ඔයාට ඔයාගේ දේපලක් හෝ බැංකුවට සින්න වෙනවා නේද? ඒ කියන්නේ ආයතනයක් සතු ආර්ථික සම්පතක් කියන්නේ මොනවා හරි මුදල් වටිනාකමක් තියෙන වටිනා දෙයක්. ඒ කියන්නේ අපිට වත්කමක් කියන. වත්කමක් අනිවාර්යයෙන්ම වගකීම පියවන්න ඕන පාර්ශ්ව වෙත ගලා කරනවා විශේෂයෙන් මුදලින්. බැංකුවක් වගේ දේවල් මුදලින් ගෙවනවා. එහෙනම් අපි දැන් වගකීම ලක්ෂණ ලියා ගමු. 1 අතීත ගණනාවක ප්‍රතිඵලයක්සේ ඇති වී තිබීම. පළවෙනි ලක්ෂණය අතීත ගණනාවක ප්‍රතිඵලයක්සේ ඇති වී තිබීම. මට chat කරන්න පාගුවට පස්සේ WhatsApp messages දානවා සමහරව සර් බැටරි බහිනවා ෆෝන් එක ඔෆ් වෙන්න යන්නේ කියලා. ගැටලුවක් නෑ පුතා. දැනුත් අපි තව ටිකකින් පොඩි බ්‍රේක් එකක් ගන්නවා. ඊට පස්ව ආයේ පන්තිය පටන් ගන්නෙන්නේ. ඒ ටයිම් එක මම ඉස්සරහට තියන්නම් මේ කොටස ඉවර කරලා. ඔයාලගේ සමහර ප්‍රදේශවල දැන් පවර් කට් එකක් තියෙනවා. සමහරුන්ගේ දැන් ෆෝන් එක රත් වෙනවා, බැටරි බහිනවා. ගැටලුවක් කරගන්න එපා. අපිට පහසු වෙලාවක බලන්න පුළුවන් ආකාරයේ වීඩියෝ එකක් පෙරවනේ. දුක් වෙන්න එපා. කඳුළු සලන්න එපා. දවල්ට කැමරා කාර්ය දාගන්න එපා. අයියෝ ඔන්ලයින් පත්තිය මගේ අරුණනේ කියලා. වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. හරි. මම කියමින් හිටියේ එක අතීත ගණනාවක ප්‍රතිඵලයක්සේ ඇති වූ බැඳීමක් වීම. 2 බැඳීම පියවීමේදී ආයතනය සතු ආර්ථික සම්පත් බැඳීම පියවීමේදී ආයතනය සතු ආර්ථික සම්පත් පිටතට ගලා යාමේ භව්‍යතාවයක් කියන්නේ possibility එකක් කියන එක. භව්‍යතාවයක් පැවතීම. තුන්වෙනි ලක්ෂණය තියාගන්න. තුන්වෙනි ලක්ෂණය බැඳීමේ වටිනාකම මුදලින් නිශ්චිතව ප්‍රකාශ කළ හැකි වීම. මේක ටිකක් දැන් සාකච්ඡා වෙනවා අඩුයි. නමුත් ඒක ලියාගත්ත කියලා ගැටලුවක් නැහැ. ඒ කියන්නේ බැංකු ණය කීයද? රුපියල් වලින් කීයද? ඩොලර් වලින් කීයද? නැත්නම් කඩේ මුදලාලට ගෙවන්න තියෙන ණය ශේෂය කීයද? මුදලින් කියන්න පුළුවන් නේ. ඒක තමයි අපි මේ කතා කරන්නේ. බැඳීමේ ප්‍රමාණයක් කියනවා. ඒක මෙපමණයි කියලා අනිවාර්යයෙන්ම කිසියම් දවසකට ප්‍රකාශ කිරීමේ හැකියාවක් අපට තිබෙනවා. හරි. උදාහරණ ලියා ගන්න. බැඳීම වලට උදාහරණ ලියා ගන්න. බැංකු ණය හිමියෝ ඒ කියන්නේ අපි විසින් භාණ්ඩ මිලදී ගන්නවා ණයට. ඒ ණය මුදල ගෙවන්න ඕන. අපි ගෙවන්න තියෙන ණය ශේෂයක් කියන ණය හිමි ශේෂයක් කියලා. ණය හිමියන්. තව එක වචනයක් තියෙනවා. ඒකත් මම ඉස්සරහට කියලා දෙන්නම්. උපචිත වියදම්. උපචිත වියදම් කියන්නේ ගෙවිය යුතු වියදම්. ඉනුම් කරන්නේ හදාරපය දන්නවා. අනිත් අය දන්නේ නැහනේ. ගෙවිය යුතු වියදම් කියලා. ඒ කියන්නේ දැන් අපි හිතමු ගිය අවුරුද්දේ විදුලි බිලක් තවම මුදලින් ගෙවලා නැහැ. ඒ නැත්නම් ගිය මාසේ අපේ බිල්ඩින් එකේ රෙන්ට් එක කුලිය මේ මාසේ තවම ගෙවලා නැහැ. ගිය මාසේ අපි ගොඩනැගිල්ලක් පාවිච්චි කළා. එහෙනම් කුලිය ගෙවන්න ඕන. ඒක ගෙවුවේ නැත්නම් අපි කියනවා මේ ගෙවන්න තියෙන ප්‍රමාණය වගකීමක්. මොකද වගකීමේ නම? උපචිත වියදමක්. ගෙවිය යුතු වියදමක් කියන එක. ඒවා අපේ වගකීම් වශයෙන් සලකනවා. හරි අපි ටියුට් එකේ යන වත්කම් ගැන කතා කළා. වගකීම් ගැන කතා කළා.
ඊළඟට හිමිකම කියන්නේ මොකක්ද කියලා නිර්වචනය කරගන්න තියෙනවා. හරි. මම ඔයාලට ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. ඉක්මනින්ම බලා ගන්න එක. හිමිකමක් කියන්නේ ඒක ළමයි හැබැයි මම පැහැදිලි කරන්න යන්නේ නැහැ. මොකද ඒක පැහැදිලි කරන්න කලින් අපි ගිණුම් කරන සමීකරණ ඉගෙනගෙන තියෙන්න ඕන. ස්කන්ධය එහෙම නැත්නම් හිමිකම කියන්නේ වචන දෙකම එකයි. එලියා ගන්න. ආයතනයක වත්කම් වටිනාකමින් නිර්වචනය ලියා ගන්න. ආයතනයක වත්කම් වටිනාකමින් සියලුම බැරකම් කියන්නේ වගකීම් කියන එක. ආයතනයක වත්කම් වටිනාකමින් සියලුම බැරකම් අඩු කළ පසු ලැබෙන අගය ස්කන්ධය නැතහොත් හිමිකම ලෙස හඳුන්වයි. වත්කම් වලින් බැරකම් කියන්නේ වගකීම් කියන එක. බැරකම් කියන්නේ වගකීම් කියන එක. වත්කම් වටිනාකමින් ආයතනයේ තියෙනවනේ දැන් වත්කම් කියලා දන්නවනේ. දේපල වටිනාකම. ඒ දේපල වටිනාකමින් බැංකුවට ණය හිමියන්ට ගෙවන්න තියෙන මුදල් ප්‍රමාණය අඩු කළාම ඉතුරු වෙන ප්‍රමාණය කියනවා මොකද්ද? හිමිකම. එහෙම නැත්නම් ස්කන්ධය. අපි ඉස්සර ඉගෙන ගත්ත බයෝලොජි ඉගෙන ගත්ත ස්කන්ධය නෙමෙයි මේ කියන්නේ. ඒක වෙනයි මේක වෙනයි. මේ ගිණුම් කරන ස්කන්ධය. හරි. දැන් මොකද ස්කන්ධය කියන්නේ? ඕක තමයි. මෙතනින් හරිය මම මේක කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මෙතන ඇතම් අයගේ ඉන්න මට්ටම අනුව මීට පෙර කොමර්ස් නොකරපු අය ඉන්න මට්ටම අනුව මම ඔයාලට ඒක පැහැදිලි කරන්න තරම් ශක්්‍යතාවයක් දක්වන්නේ නැහැ. අපි තාම මූලික ගිණුම් සමීකරණය දැක්කේ. මූලික ගිණුම් සමීකරණය ගොඩනගලා ඒ ගිණුම් සමීකරණයේ ගාඩුණු කිහිපයක් වාර්තා කරලා එක්බිටව ස්කන්ධයන් කුමක්ද හිමිකම යන කුමක්ද කියන එක නිර්වචනය කරගමු. හරි මම දැන් නම් දන්නේ නැහැ අපු කියලා දෙන්න. හරි. ඒක අපි දැන්ට ලියා ගන්නවා විතරයි. ඊළඟට ඒක අපි පස්සේ සාකච්ඡා කරන නිසා. ඊළඟට අංක 8 ආදායම හා වියදම පද නිර්වචනය කරන්න. ඒකේ තම්මෝ නිර්වචන දක්වන්න පස්සේ accounting එපාකට සයිස් එකක් වගේ තියෙයි. ආදායම කියන්නේ වියදම කියන්නේ මොකක්ද කියන එක ඔයාලට සරල අදහසක් දෙන්න. උපයා ගන්න දේ ඔයා ආදායම නේද? වත්තේ පොල් හැදෙනවා, පොල් කඩනවා, පොල් විකුණනවා. අන්න ආදායම. කඩේට ගඳුරු කරව වෙනවා, බාණ්ඩ මිලදී ගන්නවා, මුදල් ගෙවනවා. අපේ ආදායම. ඇඳුම් මහන තැනට හරි කොණ්ඩේ කපන තැනට හරි එනවා අපේ සේවාව ගන්න අය. ඒ බාණ්ඩය හෝ සේවාව ලබා ගන්නවා අපිට මුදල් ගෙවන ආදායම. ඒ වෙනුවෙන් අපි ගෙවීමක් කරන නැත්නම් ඒ කියන්නේ බාණ්ඩ මිලදී ගන්න, සේවක නඩත්තු කරන්න, කොණ්ඩගිනි කුලිය ගෙවන්න අපි මුදල් වැය කරනවා. ඒවා අපේ වියදම්. ඒක තමයි සරල අදහස. ඒකවා දන්නවා. නමුත් තාක්ෂණික නිර්වචනය මෙන්න මෙහෙමයි. ඒක ලියන්න අවශ්‍යත් නැහැ දරුවනේ. මම දැන් ඔයාලට පොඩි පේජ් එකක් දෙන නිසා ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. ඔයාලා ලබා දුන්න ටියුට් එකේ තියෙනවා. ටියුට් එක බලාගෙන ඒවාට පාඩුවේ ලියන්න. ඔය තියෙන්නේ අහන්න එපා මොකද්ද කියලා. ආදායම කියන්නේ මොකද්ද කියලා පැහැදිලි කරන්න කියන්න එපා. බලන්න ස්කන්ධ අයිතිවාසිකම් සහිත ධාරකයන් කරනු ලබන දායක වීම හැර ස්කන්ධය ඉහළ යාම ප්‍රතිඵලයක් වන වත්කම් ඉහළ යාම හෝ වගකීම් අඩුවීම ආදායම් ලෙස හඳුන්වයි. ස්කන්ධ අයිතිවාසිකම් සහිත ධාරකයන් කරනු ලබන බෙදා හැරීම හැර ස්කන්ධයේ පහළ යාමක් වන කවුද මේ මගේ ස්ක්‍රීන් එකේ ඉරියඳින්නේ? අනවශ්‍ය වැඩ කරන්න එපා. කරුණාකරලා ඔය කරන වැඩේ නතර කරන්න. මම කැමති නෑ මට මේ වගේ අනවශ්‍ය වැඩ කරනවට. ඔයාලගේ ඔය මවුස් පොයින්ටර් එකේ අත ගන්න පැත්තකට. කවුද මේ NM කියන්නේ? පාඩම් කරන එක ඔයාලට සොෆ්ට් කොපිය දීලා තියෙනවා ළමයි. මෙතන ඉන්නවද මම සිංහලෙන් කතා කරන එකක් තේරෙන්නේ නැති කෙනෙක්?
ඔයාලට ස්ක්‍රීන් එක ෂෙයා කරාට පස්සේ ඒකේ ඉරියන් ඉන්නේ කුරුටු ගන්න ඒවා පුංචි ළමයිගේ වැඩ බිත්තියක් දැක්කම කුරුටු ගන්නව නේද පාර කැලලක මට ඉන්න පුංචි උන් දෙන්නේ කුන්දේ පාර කුරක් දැක්කම බිත්තිය වල කුරුටු ගන්නවා ඒ වගේ ලදරු වැඩ කරන වයස පහු කරලා අපි ඉන්නේ ස්ක්‍රීන් එක ෂෙයා කරාම ස්ක්‍රීන් එකේ අනවශ්‍ය දේවල් ලියන්න කුරුටු ගන්න නැහැත් වෙන්න එපා ඔයාලට ඒ වගේ හැකියාවක් තියෙනවා කියලා මම දන්නවා අනිත් අයත් දන්නවා ඒ වගේ අපිට මේ වගේ ඩිවයිස් වල වැඩ කරන්න පුළුවන් කියලා soft copy වල ඇත්තේ ඒක කුරුටු ගානම බැරි නම් ඒක ඇඟ වටේ ඔතාගෙන ගියත් මට කෂ්ටයක් නැහැ. උගන්නද්දී අනිත් ළමයිට මොකද මේ soft copy ලැබුණ නැති අය ඉන්නවා. සමහරු හැමෝටම මේ වලට තියෙන පහසුකම් භුක්ති විඳින මිනිස්සු නෙවෙයි මෙතන ඉන්නේ ළමයි පන්තියේ. ඒ කියන්නේ අපිට සමහරුන්ට තියෙන ස්මාර්ට් ෆෝන් එක විතරයි. ෆෝන් එකේ තමයි දැන් soft copy තියෙන්නේ. ඊ හවස දුන්න soft copy print out කරන්න දරුවන්ට හැකියාවක් නැහැ. එතකොට ඔය එයා මගේ Zoom meeting එකට සම්බන්ධ වෙලා ඉන්න ගමන් එයාට බෑ එයාගේ inbox එකේ තියෙන PDF එක open කරන්න. ඒ වගේ අය වෙනුවෙන් තමයි මම screen එක share කරන්නේ. එතකොට ඔයා කොයිතරම් ආත්මాతකාමීද? ඔයා ළඟ mobile phone එක වෙනම තියෙනවා. ඔයා ළඟ laptop එක වෙනම තියෙනවා. ඔයා laptop එකේ පාඩම් කරනවා. ඉරියද ඇඳ. පාඩ කරුවද ඇඳ. එතකොට අර ඊට වඩා අඩු පහසුකම් යටතේ ඉගෙන ගන්න දරුවට ඔයා කරන අසාධාරණයක් නේද? ඒ වගේ වැඩ කරාම මට ටිකක් හරි දුකයි කේන්ති. මොකද මම තුප්පත් පන්තියේ කෙනෙක්. අන්තිසම කියනවා මම මේ අර කියන්නේ රිදී හැන්දකට ගහගෙන ආපු කෙනෙක් නෙවෙයි මම. මම හරි බොහොම අමාරුවේ මගේ දුප්පත් දෙමව්පියන්ගේ ධෛර්යයත් එක්ක ඉගෙනගත්තු කෙනෙක්. ඒ නිසා අර අසරණ වෙන හැම ළමයෙක්ව ගොඩ දා ගන්න ඕන කියලා චේතනාවක් මටත් ප්‍රශංසකටත් තියෙනවා. සනුසර්ගේ අතීතයක් බලන්න එයාගෙන දෙමව්පිය ගුරුවරු නමුත් ඒ සර්ගේ සනුසර්ගේ දෙමව්පියෝ අසරණ ළමුන් වෙනුවෙන් කරපු කැපකිරීම දැක්ක යක් පුංචි කාලේ. ඒ නිසා මමත් අපිට එනක සමාන අදහස් තියෙන්නේ. පන්ති ගාස්තුව වුණත් මේ තරමට අපි අඩු කරලා කරන්නේ හැම ළමයෙක්ටම මේකට සහභාගී වෙන්න අවස්ථාව දීලා. පන්ති ගාස්තුව නොගෙවපු කී දෙනෙක් මෙතන ඉන්නවද දරුවනේ? අපිට දැන් ඔන්ලයින් විතරක් සහභාගී වෙනවා 200කට ආසන්න ප්‍රමාණයක්. ඊට අමතරව වීඩියෝ එක ලබා ගන්නවා ගොඩක් අය. ඒ හැමෝම පන්ති ගාස්තු ගෙවනද මේ සතියන්ති නෑනේ. පන්ති ගාස්තු ගෙවුවේ නැත්නම් ඇක්සස් දෙනවද හැම පන්තියකම? නොදන්නා අයට දවස් දෙකක් කතා කරපු ළමයෙක් එහෙම ගණිත ෆ්‍රී දවස් දෙකකට වඩා හෙටත් පන්තියක එනවා. ඒක මතක් කරගන්න ඕන. හෙට පන්තියක් කරනවා ප්‍රසන්න එකනායක සර්ගේ. ඒකේ ලින්ක් එක ආව නැත්නම් හවස රෑන 8-9 වෙද්දී ඔයාලට ලින්ක් එක ඇවිල්ලා නැත්නම් අපව දැනුවත් කරන්න විශේෂයෙන් ප්‍රසන්න සර් අමතන්න නැත්නම් මට හරිය මැසේජ් එකක් දාන්න ලින්ක් එක අරගෙන හෙටුට සම්බන්ධ වෙන්න. මුදල් ගෙවන එක අපි හොයන්නේ නැහැ. මුදල් ගෙවුව අය වෙනුවෙන් අපි පන්ති ගන්න පටන් ගන්නෙ ලබන සමුදේ ඉඳලා. හිම වරප්‍රසාද දෙද්දී ඒක අවබෝධ කරගන්න උත්සාහ කරන්න එපා. ආයෙත් මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා අනවශ්‍ය වැඩ කරන්න එපා. හරි. ඔය නිර්වචන දෙක දැන් ලින්ක් එක ලැබුණ නැති අය බලාගෙන ඉක්මනින් ගියා ගන්න. දැන් මෙතනදී මම කියමින් හිටියේ ස්කන්ධ අයිතිවාසිකම් සහිත ධාරකයන් කරන දායක වීම හැර ස්කන්ධ ඉහළ යාමේ ඔය කතන්දර අපිට තවම පැහැදිලි කරගන්න කල් වැඩි. ආදායම හා වියදම ගැන නිර්වචන දෙක ඔය වගේ තාක්ෂණිකව තිබෙනවා. මේක වාගේ 29 වෙනි පිටුවේ ඇති. මේ වචනවල තේරුම් සරලව පැහැදිලි කරන්න කල් වැඩි. ඒ නිසා මම ආදායම වියදම ගැන ඔයාලට ලියා ගන්න ඉඩ දීලා පැහැදිලි කිරීම ඉස්සරහට කරන්නම්. අපේ දරුවනේ මූලික සමීකරණය වල වෙනවා. වත්කම් සමානයි හිමිකම එකතු කිරීම වගකීම් කියන මූලික සමීකරණයක් හදාගන්න. ඉස්සරහ පාඩමේදී අපි මේක හදාගන්නවා. මේ සමීකරණයේ ගණන කිහිපයක් වාර්තා කළයින් පසුව ආදායම හා වියදම පද දෙක මම මතක් කරලම පැහැදිලි කරලා දෙන්නම්. බයෝ සයන්ස් මැත්ස් කරලා අපායට නැත්තම් මේ අර වත්කම් වගකීම් වගේ නිර්වචන මේ දෙක පහසුවෙන් තේරුම් ගන්න බැරි නිසා. හරි. දැන් එහෙනම් එතනින් අපේ පළවෙනි සාකච්ඡා කරපු කොටස අවසන් වෙනවා. දැන් වෙලාව 10:45යි. අපි පැය භාගයක බ්‍රේක් එකක් අරගෙන 11යි කාලට ආයෙ සම්බන්ධ වෙමු. අර දුන්න ලින්ක් එකෙන්ම 11යි කාල වෙද්දී ආයෙ ලොග් වෙන්න.